කලින් අපි පහුගිය දවසේ කතා බහ කළේ භෞම පද්ධතිය එක උපපද්ධතියක් පිළිබඳව. ඒකදී අපි වායුගෝලීය කියන උපපද්ධතිය තෝරාගෙන ඒ පිළිබඳව තමයි කතා බහ කළේ. අපි දැක්කා වායුගෝලීය කියන පද්ධතියේ කොටස් කීපයකට බෙදලා ස්තර කීපයකට බෙදලා වායුගෝලීය සංයුතිය සහ වායුගෝලීය තියෙන ලක්ෂණ පිළිබඳව අපි කතා බහක් ආරම්භ කළා. ඒ වගේම තමයි අපි දන්නවා එකෙන් මේ ස්තරායනය තුළ අපිට මේ පහළින්ම හම්බ වෙන මේ අපිට ගැටෙන නිතර අපිට සම්බන්ධ වෙන පහළම වායුගෝලීය කලාපයට කියවා පරිවර්තී ගෝලය. ඊළඟට තියෙනවා අපරිවර්තී ගෝලය. ඊළඟට ඊටත් ඉහළින් තියෙනවා ස්තරයක් මෙසෝ ගෝලය. ඊළඟට තියෙනවා තාප ගෝලය. මේ විදිහට ස්තර හතරකට බෙදලා වායුගෝලීය පිළිබඳව කතා බහක් තමයි අපි කතා කළේ. ඒකෙන් අපි පරිවර්තී ගෝලීය සම්බන්ධ සියලුම දේවල් කතා බහ කරලා අවසන් කළා. නේද? ඔබට මතක ඇති ඒවා. පරිවර්තී ගෝලීය කියන්නේ පහළම වායුගෝලීය මුළු වායුගෝලීය සංයුතියෙන් 96%ක්ම තියෙනවා. ඊළඟට අපිට මේ වායුගෝලීය තියෙන සංයුතිය පිළිබඳව අපි කතා කළා. ස්ථිර වායු, විචල්්‍ය වායු, ඊළඟට වායු නොවන ද්‍රව්‍ය නේද? ඊළඟට දූෂක මේ වගේ දේවල් වලින් තමයි මේ වායුගෝලීය සංයුතිය නිර්මාණය වෙලා තියෙන්නේ. අපි ඕවා පසුගිය දිනේ කතා බහ කරපු දේවල්. ඒ වගේම තමයි මේ පරිවර්තී ගෝලීය වායු කලාපය තුළ උෂ්ණත්වයට මොකද වෙන්නේ? උස සමග උෂ්ණත්වය අඩු වෙලා යනවා. නේද? සෑම මීටර 100කට නැත්නම් සෑම මීටර 1000කටම උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 6.4 බැගින් අඩු වීමේ ක්‍රියාවලියක් මේ කලාපය තුළ සිද්ධ වෙනවා. අපි ඒකට කියවා විශේෂිත නමක් ඔබට මතක ඇති පරිසර පතන ශීඝ්‍රතාව. නේද? පරිසර පතන ශීඝ්‍රතාව කියන ක්‍රියාදාමය සිද්ධ වෙනවා කියලා තමයි අපි එදා පැහැදිලි කිරීම කළේ. හොඳයි. ඒ වගේම තමයි මේකේ ප්‍රතිඵලය කිව්වා. නේද? පෘථිවිය මත පටන් ගන්නකොට ආරම්භ වෙනකොට නැත්නම් පරිවර්තී ගෝලයේ පහළම ලෙවල් එකේදී ධන 15ක උෂ්ණත්වයක් සෙල්සියස් අංශක ධන 15ක උෂ්ණත්වයක් තිබුණට පරිසර පතන ශීඝ්‍රතාවය කියන ක්‍රියාවලිය නිසා මේ පරිවර්තී ගෝලයේ අවසාන සීමාවට, ඒ කියන්නේ කිලෝමීටර් 10ක් උසකට යනකොට උෂ්ණත්වය පහළ වෙනවා දරුවනේ සෙල්සියස් අංශක ඍණ 52කට. නේද? ඍණ 52ක් දක්වා පහළ වැටෙනවා කියලා කිව්වා. ඒක තවත් පැහැදිලි කළා. පීඩනයේ හැසිරීමක් කිව්වා. නේද? වායුගෝලීය පීඩනය කියලා කියන්නේ ඒකක භූමි සීමාවක් මතට නැත්නම් පෘථිවි තලයේ ඒකක සීමාවක් මතට වායුගෝලීය මගින් නැති කරන බරට තෙරපුමට පීඩනය කිව්වා. නේද? ඒක වැඩිම පීඩනය පෘථිවි තලයේ මත පහත්ම ස්ථානයේ වන මුහුදු මට්ටමේ සටහන් වන බව කිව්වා. ඒ අගය මිලිබාර 1013 බව කිව්වා. ඊට පස්සේ අපි කිව්වා එයින් එහාට ඉහළට යන්න දිගටම වායු පීඩනය හැම ස්තරයකදීම අඩු වෙනවා. හැම ස්තරයකදීම කිව්වේ පරිවර්තී ගෝලය, අපරිවර්තී ගෝලය, මෙසෝ ගෝලය, තාප ගෝලය කියන සෑම ස්තරයකදීම අඩු වෙලා යනවා. නේද? ඒක අපි පෙන්නලා දුන්නා ඔයගලන්ට මතක ඇති. මුහුදු මට්ටමේ 1013ක් වෙච්ච පීඩනය කිලෝමීටර් 2ක් ඉහළට ගිහිල්ලා මැන්නාම 800ට උනා. තවත් දෙකක් ඒ කියන්නේ මුලින් නම් ගත්තොත් 4ක් දක්වා අවසකට ගියාම ඒක අඩු වුණා 600ට. නේද? කිලෝමීටර් 7ක් නැත්නම් මීටර 7000ක උසකදී ඒක මිලිබාර 470ට අඩු වුණා. 20ක් ඉහළට ගියාම 75ට වැටුණා. නේද? එහෙම අපි ඉගෙන ගත්තා උදාහරණ සහිතව පීඩනයට මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ අපි ඔය කියන කාරණා වලින් තමයි කතාව නවත්තලා තියෙන්නේ. අපි ගමු මම හිතන්නේ අපි අපරිවර්තී ගෝලීය ගැන මොනක්වත්ම ලිව්වේ නැහැ මාතෘකාව තමයි ලියලා තියෙන්නේ. මම හරි නේද? මම කියපු දේ වැරදි නම් ඒ කියන්නේ අපරිවර්තී කියන ගෝලීය ගැන මොනක්වත්ම කතා නොකර මාතෘකාව විතරක් ලියලා තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් වෙන දෙයක් තියෙනවා නම් ඉක්මනට chat box එකට දාන්න. නෑ සර් අපි ඉස්සරහට පොඩ්ඩක් කළා හරි නැත්නම් හරි අඩුපාඩුවක් තියෙනවා. මම හිතන්නේ මට මතක විදිහට අපරිවර්තී ගෝලීය අපි නැවැත්තුවේ. නේද? හොඳයි. මම ඔයාලා මේ දෙයට ප්‍රතිචාර දක්වනකම් මම නැවතත් අර සටහන ඇඳ ගන්න අද දවසෙත් මට ඒක අවශ්‍ය වෙන නිසා. ස්තරායනේ වායුගෝලීය ස්තරායනේ අපි දැක්කා පොළොව තලයේ මතු පිට ඉඳලා කිලෝමීටර් 10ක් වෙනකන් ගියේ පරිවර්තී ගෝලය. නේද? ඊළඟට අපි දැක්කා කිලෝමීටර් 50ක් වන කාංශකට විහිදලා ගියේ අපරිවර්තී ගෝලය. ඊළඟට කිලෝමීටර් 80ක් දක්වා උසකට විහිදලා යනවා කියලා කියන්නේ මෙසෝ ගෝලය. ඒයින් ඔබට විහිදලා යනවා කියලා කියන්නේ තාප. ඒ නිසා මම වචනාර්ථයෙන්ුත් ඒක දාන්න. තාප ගෝලය, මෙසෝ ගෝලය, ඊළඟට අපි අද කතා කරන අපරිවර්තී ගෝලය, ඊළඟට පහළින්ම තියෙනවා පරිවර්තී ගෝලය. මේමයි අපි වර්ග කරගත්තේ. මේ සටහනත් අපි එදා ඇඳගත්තා. හොඳයි. එහෙමනම් අපි බලමු මෙන්න මේ දෙවෙනි වායු කලාපය පිළිබඳව. අපරිවර්තී ගෝලය කියන එක දැන් නිශ්චිතව හඳුන්වලා දෙන්න පුළුවන් මෙහෙම ක්‍රම දෙකකට. එකක් තමයි අපිට කියන්න පුළුවන් පරිවර්තී ගෝලයෙන් පස්සේ මැසේජ් එකක් එනවා අපි බලමු. ඔව් අපරිවර්තී ගෝලය දැන් තියෙන්නේ. ඒ නිසා මගේ මතකේ හරි. මොකද ඒ කිව්වා පරිවර්තී ගෝලයෙන් පස්සේ පටන් ගන්න වායු ගෝලීය කලාපය කියලා කියන්න පුළුවන් එක ක්‍රමයකට. හරි එක ක්‍රමයකට. ඊළඟට තමයි උස සම්බන්ධ කරගෙන අපිට කියන්න පුළුවන් මේක නේද? පරිවර්තී ගෝලයෙන් පස්සේ කියන්නේ කිලෝමීටර්
10න් පස්සේ කිලෝමීටර් 50ක් වෙනකන් උසකට විහිදලා යන වායු ස්තරයක් තියෙනවා. අන්නේ වායු ස්තරයට තමයි අපි කියන්නේ කවුරු කියලාද? අපරිවර්තී ගෝලය. නේද? අපරිවර්තී ගෝලය. එහෙනම් අපරිවර්තී ගෝලය හඳුන්වා දෙන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි පරිවර්තී ගෝලයෙන් පස්සේ ආරම්භ වන වායු කලාපය කියලා බොහොම ලේසියට කියලා මාරු වෙලා යන්නත් පුළුවන්. නේද? ෂේප් වෙලා යන්න පුළුවන්. ඊට පස්සේ තව ක්‍රමයක් තියෙනවා. පරිවර්තී ගෝලයේ නිමාවන කිලෝමීටර් 10 සිට කිලෝමීටර් 50 දක්වා. අරට වඩා ටිකක් හොඳයි. එයි පටන් ගැනීම ගැනත් කියනවා, අවසානය ගැනත් කියනවා. නේද? කිලෝමීටර් 10 සිට කිලෝමීටර් 50 දක්වා ව්‍යාප්ත වෙලා යන වායු කලාපයට කියනවා අපරිවර්තී ගෝලය. නේද? හැබැයි මතක තියාගන්න මේ පරිවර්තී ගෝලයක් එක්ක සංසන්දනය කරලා කතා කරනකොට මේ අපරිවර්තී ගෝලයේ තියෙන වායු ගෝලීය සංයුතිය නැත්නම් වායු ව්‍යාප්ත වෙලා තියෙන ප්‍රමාණය, වායු දිය වෙලා තියෙන ප්‍රමාණය අඩුයි. ඇයි? ඔයගොල්ලෝ දන්නවනේ ගුරුත්වාකර්ෂණ බලයෙන් මේ වායු ටික අල්ලගෙන ඉන්නේ. ඒ නිසා අපි දැක්කා මුළු වායු ගෝලීය පරිමාවෙන් 96ක්ම තිබුණේ මේ 15ම ස්තරේ පරිවර්තී ගෝලය. නේද? එහෙනම් ඉතින් ඉතුරු 4 නෙමේ හැම එක්කෙනා ගාවම තියෙන්නේ. ඒ නිසා අපිට කියන්න පුළුවන් වායු ගෝලීය සංයුතිය දිහා බලනකොට අපරිවර්තී ගෝලයට එනකොට වායු ගෝලීය සංයුතිය තුළ වායු වර්ග ප්‍රමාණය අඩුයි. එහෙනම් ඔන්න කාරණා කීපයක් කතා කරලා නේද? එහෙනම් අපි පොඩි සටහනක් දාගන්න ආරම්භ කරමු. නැත්නම් කරුණු කොට වැඩි වුණොත් ලියාගන්න ගියාම එපා වෙනවා. අපි ලියමු. අපරිවර්තී ගෝලය. ලියන්න පරිවර්තී ගෝලයෙන් පසුව ආරම්භ වන වායු කලාපය පරිවර්තී ගෝලයෙන් පසුව ආරම්භ වෙන වායු කලාපය අපරිවර්තී ගෝලය නමින් හැඳින්වේ. අපරිවර්තී ගෝලය නමින් හැඳින්වේ. පරිවර්තී ගෝලය නිමා වූ කිලෝමීටර් 10ක උස මට්ටමේ සිට පරිවර්තී ගෝලය නිමා වූ කිලෝමීටර් 10ක උස මට්ටමේ සිට කිලෝමීටර් 50ක් දක්වා උසකට විහිද යන වායු ස්තරය. කිලෝමීටර් 50ක් දක්වා උසකට විහිද යන වායු ස්තරය. විහිද යන වායු ස්තරය අපරිවර්තී ගෝලයට අයත් වේ. අපරිවර්තී ගෝලයට අයත් වේ. සර් ආයි පොඩ්ඩක් කියන්න. කොතන ඉඳලාද? ආයි කියන්න මේ වාක්‍ය ඛණ්ඩේ පටන් ගන්න මුල තැන ඉඳලාම කියන්න නේ. හරි. එහෙනම් ආයින්නකෝ. පරිවර්තී ගෝලයේ නිමා වූ කිලෝමීටර් 10ක උස මට්ටමේ සිට පරිවර්තී ගෝලයේ නිමා වූ කිලෝමීටර් 10ක උස මට්ටමේ සිට කිලෝමීටර් 50ක් දක්වා උසකට කිලෝමීටර් 50ක් දක්වා උසකට කිලෝමීටර් 50ක් දක්වා උසකට ව්‍යාප්ත වන වායු ස්තරය නැත්නම් විහිදී යන වායු ස්තරය අපරිවර්තී ගෝලයට අයත් වේ. නැත්නම් අපරිවර්තී ගෝලයයි. අපරිවර්තී ගෝලයයි.
හොඳයි දැන් අපි ඔය දුන්නේ මොකද්ද? ඔය අපි දුන්නේ හඳුන්වා දීමක්. කවුද? අපරිවර්තී ගෝලය ගැන. ඊට පස්සේ අපි එක ලක්ෂණයක් ගැන කතා කළා. මොකද්ද ලක්ෂණේ? පරිවර්තී ගෝලයත් එක්ක සංසන්දනය කරනකොට මේ කොටසේ තියෙන වායු ප්‍රමාණය සාපේක්ෂව ගොඩාක් අඩුයි. හේතුවත් අපි දන්නවා. නිකම් බෑනේ හේතුවත් කියන්න බෑ. නේද? පරිවර්තී ගෝලයට සාපේක්ෂව අපරිවර්තී ගෝලයට එනකොට ගුරුත්වාකර්ෂණ බලයේ බලපෑම අඩු වෙලා යනවා. අන්න ඒ නිසා තමයි රඳව ගන්න පුළුවන් වායු ප්‍රමාණය අඩු වෙලා තියෙන්නේ. අපි හේතුව ලියමු. හේතුවත් එක්ක කාරණේ ලියමු ඊළඟ ඡේදය. ඡේදයක් අල්ලා ආරම්භ කරන්න. පරිවර්තී ගෝලයට සාපේක්ෂව පරිවර්තී ගෝලයට සාපේක්ෂව පරිවර්තී ගෝලයට සාපේක්ෂව අපරිවර්තී ගෝලීය කලාපය තුල අපරිවර්තී ගෝලීය කලාපය තුල අඩංගු වන වායු වර්ග ප්‍රමාණය අඩංගු වන වායු වර්ග ප්‍රමාණය අඩංගු වන වායු වර්ග ප්‍රමාණය ඉතා පහළ මට්ටමක පවතී. ඉතා පහළ මට්ටමක පවතී. ඊට හේතුව ඔන්න වෙන වර්ණකින් ලියන්න පුළුවන් හේතුව ඊට හේතුව පරිවර්තී ගෝලයට සාපේක්ෂව අපරිවර්තී ගෝලයට එන විට පරිවර්තී ගෝලයට සාපේක්ෂව අපරිවර්තී ගෝලයට එන විට පරිවර්තී ගෝලයට සාපේක්ෂව අපරිවර්තී ගෝලයට එන විට ගුරුත්වාකර්ෂණයේ බලපෑම අඩු වී යාම මීට හේතුව වේ. ගුරුත්වාකර්ෂණයේ බලපෑම අඩු වී යාම මීට හේතුව වේ. හොඳයි. ඊළඟට අපි බලමු ඊළඟ කාරණය මෙන්න මේ වායු කලාපය තුලදී උෂ්ණත්වයේ හැසිරීම ගැන කතා කරන්න කලින් ඒකට ඒ හැසිරීමට බලපාන හේතු ගැන කියන්න ඕනි. ඒ තමයි මෙන්න මේ කාරණේ. මේ වායු ගෝලීය කලාපය තුල ඒ කියන්නේ මෙන්න මේ පරිවර්තී ගෝලීය මැද සීමාවේ තියෙනවා ආරක්ෂිත වායු පටලයක්. ඔයගොල්ලෝ සමහර වෙලාවට මේක ගැන දන්නේ නැහැ. නේද? ආරක්ෂිත වායු පටලයක් අපි යාට කියනවා කවුරු කියලාද? ඕසෝන්. හරි ඕසෝන් ස්තරය කියලා කියන්නේ. ඕසෝන් අපි ඒක සංකේතයක් විදිහට දක්වනවා O3. ඒ කියන්නේ ඔක්සිජන් පරමාණු 3ක් එකතු වෙලා හැදිච්ච දුර්ලභ නිල් පාටක් ගත්ත වායු ස්තරයක් තියෙනවා. හරිද? මේ ඕසෝන් මගින් මොකද්ද කරන්නේ? මම කියවනේ හඳුන්වා දීමේදීම ජීවීන්ගේ පැවැත්මට මහඟු කාර්යභාරයක් කරන නැත්නම් ඉෂ්ට කරන ආරක්ෂිත වායු පටලයක් විදිහට මෙයා කටයුතු කරනවා කියන්නේ. නේද? ආරක්ෂිත වායු පටලයක් විදිහට මේක කටයුතු කරනවා. එනම් මේ ආරක්ෂාව සලසනවා නම් මොන හරි ලොකු කාර්යයක් මෙයා කරනවා ඇති. මොකද්ද කරන කාර්යය? ඒ තමයි ඔබ දන්නවා සූර්යාගේ සිට එනවා වායු ගෝලය හරහා සූර්ය කිරණ. නේද? මේ එන කිරණ අතර තියෙනවා මිනිස්සුන්ට වගේම සත්තුන්ට ශාකවලට අහිතකර වූ කිරණ. පාරජම්බුල කිරණ. හරි? හඳුනාගෙන තියෙනවා ළමයි එවැනි පාරජම්බුල කිරණ වර්ග කීපයක්. එකක් තමයි UVA කිරණ. හරි? ඊළඟට පුතේ UVB කිරණ තියෙනවා. ඒ වගේම තමයි UVC කිරණ තියෙනවා. තේරුණාද? පාරජම්බුල කිරණ වර්ග තුනක් මේ විදිහට පෘථිවි තලයේ කරා එනවා හිරු මගින් එන කිරණ වලින්. කිරණ 1. එතකොට මෙන්න මේ කියන UVA කිරණ පොළොව තලයේ කරා ආවා කියලා ජීවීන්ට කිසිදු බලපෑමක් නැහැ. ප්‍රශ්නයක් නැහැ. ආවට ගැටලුවක් නැහැ. හැබැයි මතක තියාගන්න මෙන්න මේ UVB සහ C කියලා අපි මේ හඳුනා ගන්න මෙන්න මේ කිරණ වර්ග දෙක පහළ වායු ගෝලීය කලාපයට පෘථිවි තලයට එනවා නම්
ඒ වරහා ජීවීන්ට දැවැන්ත බලපෑම් ඇති කරනවා. මාරාන්තික බලපෑම් ඇති කරනවා. මොනවද මේ මාරාන්තික බලපෑම්? එකක් තමයි මේ UVB සහ C කියලා හඳුනා ගන්නා වූ පාරජම්බුල කිරණ සතුන්ගේ ශරීර මත ගැටුණොත් මේ හැම මත වැටුණොත් සමහරවිට හැමේ චර්ම පිළිකා හට ගන්නවා. ඊළඟට මේ ඇස් මත පතිත වුණොත් සමහරවිට ඇසේ සුද හට ගන්නවා. ඔබ අහලා ඇති එහෙම රෝගයක් තියෙනවා. නේද? ඒක දීර්ඝකාලීනව බලපෑම් තුළ සමහරවිට අන්ධභාවය ඇති වෙන්නත් පුළුවන්. ඇසේ අන්ධභාවය ඊළඟට සුද ඇසේ සුද හට ගැනීම. ඊළඟට අනිත් දේ තමයි අපි හිතමුකෝ භෝග වගාවක් මත වැටෙනවා කියලා මේ කිරණ මේ පෘථිවි තලයේ කරා එන කිරණ වලින් යම් ප්‍රමාණයක් භෝග වගාවීමකට පතිත වෙනවා. ඒ වගාවීමකට පතිත වෙනකොට මොකද්ද වෙන්නේ? ඒ වගාවේ තියෙන භෝගයේ මනා වර්ධනය බාල වෙනවා. වර්ධනය බාල වෙනවා. දෙන අස්වැන්න අඩු කරනවා. ඔන්න බලපෑම. තේරුණාද? ඊළඟට ජලජ පරිසර පද්ධතියකට මේ කිරණ වැටුණා කියන්නේ. ඒකේ ඉන්නවා අපි දන්නවා ජලජ ශාක වර්ග වගේම ජීවීන් වර්ග. අපි හිතමු මාළු කියන මත්ස්‍යෝ නේද? මේ මත්ස්‍යයන්ගේ ශරීර වලට වැන්නාම සමහර වෙලට ඒගොල්ලන්ගේ බිත්තර විනාශ වෙලා යනවා. ඒගොල්ලන්ගේ ප්‍රජනන ක්‍රියාවලිය අඩපණ වෙනවා. ඒ කියන්නේ ජලජ පරිසර පද්ධතියේ ජීවී සංරචක වලට දැඩි බලපෑම් ඇති කරනවා. එහෙනම් බලන්න මේ කියන UVB සහ C කිරණ පොළොව තලයේ කරා එනවා කියලා කියන්නේ සෑම සියලු ජීවියෙකුටම ධර්ම බලපෑම් ඇති වෙනවා. නේද? ධර්ම බලපෑම් ඇති වෙනවා. ඒ නිසා මෙන්න මේ ආරක්ෂිත වායු පටලයක් විදිහට මෙයා ක්‍රියාත්මක වෙනවා කියලා කියන්නේ මේ හේතුව නිසා මෙන්න මේ කියන හිතකර පාරජම්බුල කිරණ වර්ග දෙක මේ කියන කිරණ වර්ග දෙක පොළොව තලයේ කරා පැමිණීම පාලනය කරනවා. ඒ කියන්නේ මේ ආරක්ෂිත පටලයේ මගින් බලක්වනවා. තේරුණාද කියන්නේ? හරියටම අර පිටි කොටනකොට අපි පාවිච්චි කරන්නේ පිටි ටික කෙටිච්ච පිටි ටික වෙන් කරගන්න පෙනේරයක් පාවිච්චි කරනවා. නේද? පෙනේරේ දාලා මෙහෙම හලලා කැට ටික වෙන් කරගෙන පිටි කෙටිච්ච පිටි ටික අපි හලා ගන්නවා. නේද? ඒ වගේ වැඩක් තමයි මෙතෙන්දිත් වෙන්නේ. ජීවින්ගේ පැවැත්මට හොඳ හිතකර ටික මේක හරහා පෙරිලා පොළොට එනවා. නේද? පොළොට එනවා. නරක ටික මේකේ රඳවා ගන්නවා. හැබැයි ප්‍රශ්නේ මොකද්ද? අද වෙනකොට තියෙන ගැටලුව තමයි මේ ඕසෝන් කියන වායුව මිනිස්සුන්ගේ ක්‍රියාකාරකම් නිසා විශේෂයෙන්ම ස්වභාවික සාධකත් බලපාන ළමයි. මිනිස්සුන්ගේ සාධක නිසා වැඩිපුරම මේක ෂර්වීමට ලක් වෙනවා. එතන මෙතන තියෙනවා කියන්නේ මොකද්ද? මේ වගේ මේ සංකේතයක් විදිහට මම ලියලා දෙන්නේ O3 කියලා. එහෙමනේ නේද? ඒ කියන්නේ ඔක්සිජන් ධන ඔක්සිජන් ධන ඔක්සිජන්. නේද? තුන් දෙනෙක් එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ. මේ එතකොට මේ පවුල් මෙයා පවුලක් විතර ගත්තොත් මේ පවුල ලෙහෙලා දානවා. මේ බන්ධනේ විදලා දානවා. නේද? ඒවා ඔක්සිජන් පරමාණු තුනක් එකතු වෙලා හැදිලා තියෙන බන්ධනේ ලෙහෙලා දානවට තමයි අපි කියන්නේ ඕසෝන ස්තරයේ ෂර්වියා. එතකොට මේ වැඩේ වෙන්නේ මොනවද? මිනිස්සුන්ගේ විවිධ ක්‍රියාකාරකම් නිසා. ඔබ දන්නවා ශීතකරණ වල අඩංගු කරලා තියෙනවා මේ CFC කියලා වායුව. ක්ලෝරෝෆ්ලෝරෝකාබන්. අහලා ඇති. නේද? CFC වායුව. මෙන්න මේ වගේ විෂ වායු වර්ග මිනිස්සු පහළ වායු ගෝලයේ පෘථිවි තලයේ මතු පිට විවිධ කාර්යයන් සඳහා යොදා ගන්නකොට ඒවා වායු ගෝලයට පිට වෙනවා. දැන් ඔබ හිතන්න ඔබ සෙන්ට් එකක් පාවිච්චි කරනවා. පර්ෆියුම් එකක් පාවිච්චි කරනවා නම් සමහර විට ඒක අර ප්‍රෙස් කළාම ඒකේ තියෙන මේ දියරේ ඉහළට එන්නේ අධික පීඩනයකින් අර පුරවලා තියෙනවා. ඒ නිසානේ නේද? එතකොට ළමයි ඔය අධි පීඩනයක් ඇති කරලා අරක පුරවන්න පාවිච්චි කරලා තියෙන අපි හිතමු ඕසෝන් කියලා. ඕසෝන් කියන වායුව කියලා. එහෙම නැත්නම් වෙන හරිතාගාර වායුවක් කියනවා. එතකොට අර ඕසෝන් නම් අරක පුරවලා තියෙන එකපාරක් ඔය අර ප්‍රෙස් කරනකොට එළියට අර දියරයත් එක්ක ඕසෝන් පිට වෙනවා. අපි හිතමු එක ඕසෝන් අණුවක් ඔයා මේ CFC වායු පුරවලා තියෙනවා කියලා හිතන්න. CFC වායුව එළියට එන එක අංශුවක්. ඒ අංශුව එළියට ආවට පස්සේ මෙයාට පුළුවන්කම තියෙනවා වායු ගෝලය තුල දැන් ඔයා අර ගහපු එක සෙන්ට් පාරකින් එළියට ආපු එක්කෙනා. හොඳේ. එයාට පුළුවන්කම තියෙනවා අවුරුදු 116ක් වායු ගෝලය තුල නොනැසී ඉන්න. කාටද? ක්ලෝරෝෆ්ලෝරෝකාබන් අණුවට. හරිද? ඔයාගේ ක්‍රියාකාරකම නිසා එළියට පිට වෙච්ච CFC අණුවට නැත්නම් ක්ලෝරෝෆ්ලෝරෝ අණුවට පුළුවන්ලු අවුරුදු 116ක් වායු ගෝලය තුල ඉන්න. එයා නිකන් ඉන්නවද? නෑ. එයා තමයි ගිහිල්ලා මෙන්න මේ බිඳීම කරන්නේ. මේ ලෙහෙන වැඩේ කරන්නේ එයා. මේ O3 කියන සංයෝගයේ කැලරි වලට රින් කරන්නේ CFC වගේ වායු වර්ග. එහෙනම් බලන්න කවුද මේවා නිෂ්පාදනය කරන්නේ මිනිස්සු. එහෙනම් ඕසෝන් වියන ෂර්වියාමේ ගෝලීය අර්බුදයකට අද මුහුණ දීලා තියෙනවා. මේක ඉස්සෙල්ලාම හොයාගන්න ඕසෝන් ස්තරයේ ෂර් වෙලා යනවා, දිය වෙලා යනවා, මේක සිදුරු වෙනවා කියලා ඉස්සෙල්ලාම හොයාගන්න 1960 දී තමයි. 1960 දී. කවුද මේක හොයාගන්නේ? ඇමරිකා එක්සත් ජනපදයයි සෝවියට් රුසියාවයි එක්ව සිදු කරපු අභ්‍යවකාශ ගවේෂණ වලින් තමයි හොයාගන්නේ මේ ඕසෝන් වියනේ ලොකු සිදුරක් නිර්මාණය වෙලා කියලා. හරිද? මේක හොයාගන්න ඇත්තම
හොඳ කතාවක් තියෙනවා. මම ඒක හිමීට කෙටින් කියන්නම්කෝ. ඔයාලා මතක තියාගන්නකෝ. එක්තරා කාලවකවානුවක මේ ඕස්ට්‍රේලියාව, නවසීලන්තේ වගේ රටවල්, ඒ කියන්නේ දකුණු ධ්‍රැවයට කිට්ටු රටවල් වල පරිසර ප්‍රශ්නයක් ඇති වෙනවා. මොකද්ද මේ පරිසර ප්‍රශ්නේ? පරිසර ප්‍රශ්නේ තමයි සත්වෝද්‍යානවල හිටපු සත්තු මේ අර සමහර වෙලාවට රංචු පිටි අර මහා මාර්ග වලට, අධිවේගී මාර්ග වලට පනිනවා. පැනලා මේ සත්තු එමෙයන්ට දුවනවා. ඒ දුවන්න ගියාම සමහරට වාහන එක පෙළට වාහන 300-400 යැපෙනවා. වාහන අනතුරටපත් වෙනවා. සත්තු මැරෙනවා. මෙන්න මේ වගේ මේ නිකන් අවුල් සාගත තත්ත්වයක් මේ රටවල නිර්මාණය වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ පරිසර විද්‍යාඥයෝ මොකද කරන්නේ? ඒගොල්ලෝ හොයන්න පටන් ගන්නවා ඇයි මේ විදිහට මේ පැටවල් ගහලා තියෙද්දිත් ඒවා කඩාගෙන සමහරලාට නේද? මේ වගේ මහා මාර්ග වලට, අධිවේගී මාර්ග වලට සත්තු ඇවිල්ලා ස්ලුලුවත දුවන්නේ ඇයි කියලා හොයන්න පටන් ගන්නවා. හොයන්න පටන් ගන්නකොට ඒ සෙවීමේ අවසාන ප්‍රතිඵලය විදිහට අපිට අනාවරණය කරගන්න ලැබෙන බොහොම ඛේදනීය කතාවක්. ඒ තමයි මේ සත්තු ඇත්තටම මේ මහා පාරවල් වලට ඇවිල්ලා තියෙන්නේ. අධිවේගී මාර්ග වලට ඇවිල්ලා එහෙම දුවලා තියෙන්නේ ඇස් පෙනිලා නෙමෙයිලු. ඇස් අන්ධ වෙච්ච සත්තුලු මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. තේරුණාද කියන්නේ? ඇස් පෙනීම නැති වෙච්ච සත්තු තමයි මේ පාරවල් වලට ඇවිල්ලා එහෙම දුවන්න කියලා වාහන වල ඇවිල්ලා සත්තු මැරිලා, වාහන ඇවිල්ලා මිනිස්සු මැරිලා මේ වගේ ලොකු බලපෑමක් ඇතිලා තියෙනවා. ඊට පස්සේ ඔන්න බලන්න දැන් හොයන්න පටන් ගන්නවා. ඔන්න ප්‍රශ්නයක් තිබුණා. මොකද්ද? සත්තු පාරට එනවා, වාහන වල හැපෙනවා, බලපෑම් හානිය ඇති වෙනවා. හේව හේතුවක්. හේවවා හම්බුණා ප්‍රතිඵලයක්. මොකද්ද හේතුව හම්බුනේ? සත්තු දැස් අන්ධ වෙලා තමයි පාරවල් වලට එන්නේ. ඊට පස්සේ හොයන්න පටන් ගන්න ඕන දෙවෙනි හේතුව මොකද්ද? ඇයි සත්තුන්ගේ ඇස් අන්ධ වුනේ? ඇයි සතුන්ගේ ඇස් අන්ධ වෙන්නේ කියලා හොයන්න පටන් ගන්නවා. අන්න එතකොට හොයනකොට හම්බ වෙනවා හේතුව මේ සූර්යාගේ ඉඳලා එන පෘථිවි කරා එන මෙන්න මේ කියන අහිතකර පාරජම්පුල කිරණ වර්ග දෙක UVB සහ C කියන කිරණ වර්ග දෙක විශාල කාල සීමාවක් ඔය ද්‍රවයේ අවට කලාපයේ රටවල් වලට ඍජුව පතිත වෙලා. ඒ සත්තුන්ගේ ඇස් ඒගොල්ලෝ වැඩිපුර ඉන්නේ පරිසරයේ නිදැල්ලේ පරිසරයේ නේද? අර හිරු එළියට හිරු කිරණ වලට මේ දැස් නිරාවරණය වෙලා ඒ සත්තුන්ගේ දැස් අන්ධ වෙලා. ඔන්න හේතු හොයා ගන්නවා. ඔන්න පුතේ ඒ හේතුවට පස්සේ තමයි ඕසෝන් වියන කියන ස්තරය නිරීක්ෂණය කරන්න බලන්න. ඇයි පාරජම්පුල කිරණේ බලනකොට හම්බ වෙන හේතුවක් දකුණු ද්‍රවයේ ළඟ අභ්‍යවකාශය ඉහළ මේ කියන අපරිවර්තී ගෝලයේ තියෙන ඕසෝන් ස්තරයේ මහ විශාල සිදුරන් නිර්මාණය. එතනින් මේ පෘථිවියට අර අහිතකර කිරණ වර්ග ගලා යනවා කියලා හොයාගන්නවා. අනේ ඊට පස්සේ තමයි සෝවියට් රුසියාව සහ ඇමරිකා එක්සත් ජනපදයේ මේ පිළිබඳව ගවේෂණය සඳහා කටයුතු කරන්නේ. ඒ අවස්ථාවේදී තමයි නිම්බස් 7 කියන චන්ද්‍රිකාව කක්ෂගත කරන්නේ ඕසෝන් වියනේ සිදුවන ක්ෂය වීම නිරීක්ෂණය කිරීමට. හරි නිම්බස් 7 ලියලා තියාගන්න කොහෙද ඈ? එතකොට මේකෙන් හොයාගන්නවා ඒක හොයාගන්න කොටත් ළමයි මේ ඇමරිකා එක්සත් ජනපදයේ. දැන් ඔයගොල්ලෝ දන්නවා ලෝකෙදී ඇමරිකා එක්සත් ජනපදයේ නේද? මේ ඇමරිකා එක්සත් ජනපදයේ තරම් සිදුරක් ඒ වෙනකොටත් නිර්මාණය වෙනවා ඕසෝන් ස්තරය. තේරුණාද කියලාද? ඕසෝන් ස්තරය මත ඒ වෙනකොට හොයාගන්න කොටත් ඇමරිකා එක්සත් ජනපදයේ තරම් විශාල සිදුරක් නිර්මාණය වෙනවා. ප්‍රශ්නේ මොකක්ද? දැන් ඉතින් ওই සිදුර වහන්න බැයිද? වහන්න බැයිද? බැ. ඔක ස්වභාවිකවම තමයි නැවත වැඩෙන්න ඕන. තේරුණාද කියලාද? ස්වභාවිකවම තමයි ඔක වැඩෙන්න ඕන. මිනිස්සුන්ට පුතේ ඕසෝන් කෘත්‍රිමව නිර්මාණය කරන්න පුළුවන්. මේකනේ බන්ධනේ බැඳීම නේද? ඔක්සිජන් පරමාණු තුනක් එකතු කරලා ඕසෝන් වායුව හදන්න පුළුවන්. අපිට හදන්න පුළුවන්. හැදුවට පස්සේ තියෙන ප්‍රශ්නේ තමයි මේ හදන වායුව අදාළ ස්ථානයට අදාළ ඒ ස්තරය නැත්නම් ඒ ලේයර් එක තියෙන තැනට යවන්න බෑ. යවන්න බෑ. මෙන්න මේ යවා ගන්න බැරි නිසා තමයි මිනිස්සු අසමත් වෙලා ඉන්නේ මේක කෘත්‍රිමව නිර්මාණ. ඒ නිසා මේක ස්වභාවිකවම වැඩෙන්න ඕන. දැන් ඕසෝන් වියන ස්වභාවිකව වැඩෙන්න නම් මොකද කරන්න ඕන? අපි ස්වභාවිකවම අපි මේ කියන ස්වභාවිකව නිර්මාණය වෙලා තියෙන ඕසෝන් ස්තරයේ ක්ෂය වෙන්න බලපාන අපේ වැඩ කටයුතු නිසා විමෝචනය කරන වායු වර්ග භාවිතයෙන් අයින් වෙන්න ඕන. නේද? එහෙම ගිහිල්ලා තියෙනවා. දැන් ඔයා ගිහිල්ලා බලන්න ගෙදර ෆ්‍රිජ් එක තියෙනවා නම් ෆ්‍රිජ් එකේ ඉදිරිපස්ස මූණතේ හරි පිටිපස්සේ හරි ස්ටිකර් එකක් ගහලා ඇති සමහර අලුත් එකක් නම්. ගොඩාක් පරණ එකක් නම් මේක නැතුව ඇති. අලුත් ෆ්‍රිජ් එකක් නම් ගිහින් බලන්න. ඕකේ කොහේ හරි තැනක ගහලා ඇති CFC free කියලා. එහෙම නැත්නම් non CFC කියලා ගහලා ඇති. හොඳට චෙක් කරලා බලන්න. හරි? ඉස්සර සීත කරනවල ආවා දැන් නැහැ. දැන් ඉන්නේ නැත්තේ ඇයි? ඉන්නේ නැත්තේ ඇයි? මේ ප්‍රශ්න නිසා. එහෙනම් ඔන්න බලන්න අපරිවර්තී ගෝලය ගැන කතා කරනකොට අපිට මෙයා ගැන විශේෂම කතා කරන්න. එහෙනම් අපරිවර්තී ගෝලය තුල තියෙන විශේෂිත පිහිටීමක් තමයි කවුද? පෘථිවියේ ජීවීන්ට ආරක්ෂාව සලසන, ආරක්ෂාව සහතික කරන ඕසෝන් නමින් හඳුන්වන ආරක්ෂිත වායු පෙරහණයක්. එහෙම නැත්නම් ආරක්ෂිත වායු පටලයක් පිහිටා තිනවා. නේද? අපි ඉගෙන ගන්න. අලුත් ඡේදක ලියන්න. අලුත් ඡේදක ලියන්න.
අපරිවර්තී ගෝලය තුල ඕසෝන් නමින් හඳුන්වන ඕසෝන් වචනෙන් ලියලා සංකේතයත් ලියන්න O3 ඕසෝන් නමින් හඳුන්වන ආරක්ෂිත වායු පටලයක් පිහිටා තිබේ. ඔක්සිජන් පරමාණු තුනක් එකතු වීමෙන් නිර්මාණය වූ දුලබ නිල් පැහැයක් ගත් ඔක්සිජන් පරමාණු තුනක් එකතු වීමෙන් නිර්මාණය වූ දුලබ නිල් පැහැයක් ගත් වායුවක් ලෙස ඕසෝන් වායුව හඳුනාගත හැකිය. මෙම ආරක්ෂිත වායු පටලය මගින් සූර්යාගේ සිට පෘථිවිය කරා පැමිණෙන මෙන්න මේ දෙක ලියන්න UVB සහ UVC නමින් හැඳින්වෙන සූර්යාගේ සිට පැමිණෙන UVB සහ UVC නමින් හැඳින්වෙන අහිතකර පාරජම්බුල කිරණ පෘථිවි තලය කරා ළඟා වීම අහිතකර පාරජම්බුල කිරණ පෘථිවි තලය කරා ළඟා වීම පාලනය කරයි. අලුත් ඡේදක ලියන්න මෙම අහිතකර පාරජම්බුල කිරණ පෘථිවි තලය කරා පැමිණීමෙන් ජීවීන්ට මාරාන්තික බලපෑම් ඇති කෙරෙන අතර
ඇති කෙරෙන අතර ඕසෝන් ස්තරය මගින් එම කිරණ ළඟාවීම පාලනය කරන නිසා ඕසෝන් ස්තරය මගින් එම කිරණ ළඟාවීම පාලනය කරන නිසා එම කිරණ ළඟාවීම පාලනය කරන නිසා මෙම වායු පටලය ආරක්ෂිත වායු පටලයක් ලෙස සලකයි. ආරක්ෂිත වායු පටලයක් ලෙස සලකයි. හොඳයි, මම ඔයගොල්ලන්ට ඕසෝන් ස්තරය සම්බන්ධයෙන් වෙනම නිබන්ධනයක්ම දෙන්නම්කෝ. ඕසෝන් ස්තරය නිර්මාණය වෙලා තියෙන්නේ කොහොමද? තියෙන්නේ කොහොමද? මේ මගින් කරන කාර්යය මොකද්ද? මිනිස්සු මේක ක්ෂය කිරීම සඳහා කොයිතරම් දායක වෙනවද? ඊළඟේම ඕසෝන් ස්තරය ක්ෂය වීම පාලනය කර ගැනීම සඳහා අනුගමනය කරන ක්‍රියාමාර්ග මොනවද? ඔය සියල්ල අඩංගු කරපු නිබන්ධනයක් ඔබ අතට දෙන්නම්. එතකොට ඔබට ඒක කියවලා අතිරේක දැනුම එකතු කරගන්න පුළුවන්. ඒක ඉදිරි කාලේදී ඔබට ලැබෙයි. එhmenan අපි කතා කරන්න ගියේ අපරිවර්තී ගෝලය තුල තියෙන විශේෂිත වායු පටලයක් ඒ ඕසෝන් ස්තරය. හොඳයි, දැන් අපි බලමු. දැන් කාරණා කිහිපයක් කතා කළා. අපරිවර්තී ගෝලයට අයිති වෙන්නේ කිලෝමීටර් 10 ඉඳන් 50 දක්වා කිව්වා. එහෙම නැත්නම් වායු ගෝල ස්තරාණය තුල දෙවන ස්තරය කිව්වා. ඊට පස්සේ මේකේ තියෙන වායු සාන්ද්‍රණය ගොඩක් අඩුයි කිව්වා. ගුරුත්ව බලය අඩු නිසා තුන්වෙනිව කිව්වා ඕසෝන් ස්තරය කියලා ආරක්ෂිත වායු පටලයක් තියෙනවා කියන කතාව. ඊළඟ පුතේ අපරිවර්තී ගෝලය තුලදී උෂ්ණත්වයට මොනව වෙනවද? දැන් පරිවර්තී ගෝලය තුල නම් සිද්ධ වෙන වැඩි අපි දැක්කනේ නේද? මුහුදු මට්ටමේ ඉඳලා ඉහළ නගින්න උෂ්ණත්වය අඩු වුණා නේද? අඩු වුණා. හැබැයි මේකෙදි මොකද වෙන්නේ? මෙන්න මේකෙදි වෙන්නේ ඊට ප්‍රතිවිරුද්ධ ක්‍රියාවලියක්. ඒ කියන්නේ ඕසෝන් ස්තරය අපරිවර්තී ගෝලය කියන එකනා තුලදී සිද්ධ වෙන්නේ උස වැඩි වෙන්න නැවත උෂ්ණත්වය වැඩි වෙන්න පටන් ගන්නවා. මෙතන අපි දැක්කේ උස වැඩි වෙන්න උෂ්ණත්වය අඩු වෙනවා නේද? උෂ්ණත්වය අඩු වෙනවා. මෙතෙන්දි වෙනවා කියන්නේ ඒකට ප්‍රතිවිරුද්ධ ක්‍රියාවලියක්. උස සමග උෂ්ණත්වය වැඩි වෙනවා. එහෙනම් බලන්න දැන් ඔන්න වැඩි හරි. ඇයි මේ උෂ්ණත්වය වැඩි වෙන්නේ? උස සමග උෂ්ණත්වය වැඩි වෙන්නේ. ඒක හොයන්න. ඒකට හේතුව තමයි ඔය කලින් පැහැදිලි කරේ. මෙතන තියෙනවා පුතේ ආරක්ෂිත වායු පටලයක් වෙච්ච ඕසෝන් ස්තරය. එයා මොකද කරනවා කියන්නේ? සූර්යාගේ ඉඳලා පොළොව කරා එන අහිතකර පාරජම්බුල කිරණ වර්ග ටික අවශෝෂණය කරනවා. ඉතින් මේ කිරණ වර්ග ටික අවශෝෂණය කර ගන්නවා නම් උරා ගන්නවා නම් නවත්ත ගන්නවා නම් ඒ කිරණ වලින් මේ තාපය ගේන්නේ. ඒ තාපය ටිකත් මේ ස්තරේ රැඳෙනවා. තේරුණාද කියලාද? මේ ස්තරේ රැඳෙනවා. අන්න ඒ නිසා අපිට පේනවා අපරිවර්තී ගෝලය තුල උස වැඩි වෙන්න උෂ්ණත්වය වැඩි වීමක් නිරීක්ෂණය කරන්න හැකියාව. හරි? නිරීක්ෂණය කිරීමේ හැකියාව. මෙන්න ප්‍රතිඵලය. දැන් ඔයගොල්ලෝ දන්නවා අපරිවර්තී ගෝලය පටන් ගන්නකොට එහෙම නැත්නම් මේ පරිවර්තී ගෝලයේ ඉහළම සීමාවේදී උෂ්ණත්වය අපි කීයට පහළ වැටෙනවා කියලාද කිව්වේ? -52කට පහළ වැටෙනවා. නේද? සෙල්සියස් අංශක -52කට පහළ වැටෙනවා කියලායි කිව්වේ. එතකොට දැන් අපරිවර්තී ගෝලයේ ආරම්භ වෙනකොට තියෙන උෂ්ණත්වය ඒකනේ. නේද? ඒකනේ. එතකොට තමයි අර උස සමග උෂ්ණත්වය වැඩි වීමේ ප්‍රතිඵලය තමයි ඩිංග වැඩි වෙලා මෙන්න මේ කිලෝමීටර් 50 සීමාවට එනකොට. කිලෝමීටර් 50 සීමාවට එනකොට උෂ්ණත්වය සෙල්සියස් අංශක බිඳුවට වෙනවා. බිඳුවට වැඩි වෙනවා. ඔව් බිඳුවට වැඩි වෙනවා. ඇයි? මේ ඍණ පැත්තේ ඉන්නේ. නේද? ඍණ 52 ඉන්නේ. එතකොට ඍණ 52 ඉඳලා ඔන්න ඍණ 51, ඍණ 50, ඍණ 49, ඍණ 48 ඔය විදිහට ඇවිල්ලා බිඳුවට එනවා. එහෙනම් උෂ්ණත්වය වැඩි වීම. නේද? දැන් ඕගොල්ලෝ දන්නවා පරිවර්තී ගෝලය තුලදී උස සමග උෂ්ණත්වය අඩු වෙනවා. නේද? පටන් ගන්නකොට ධන 15යි ඉවරනකොට ඍණ 52යි. අපරිවර්තී ගෝලයේ උස සමග උෂ්ණත්වය වැඩි වෙනවා. පටන් ගන්නකොට ඍණ 52යි ඉවරනකොට 0යි. හරි? එහෙනම් අපි ලියමු ඊළඟ කාර්යය. අලුත් ඡේදයක පටන් ගන්න. අපරිවර්තී ගෝලීය කලාපය තුල උන්නතාංශය වැඩි වන විට නැත්නම් උස වැඩි වන විට
උෂ්ණත්වයද වැඩිවීම උස වැඩි වන විට උෂ්ණත්වයද වැඩිවීම සිදුවේ. උස වැඩි වන විට උෂ්ණත්වයද වැඩිවීම සිදුවේ. ඊට හේතුව ඕසෝන් නමින් හැඳින්වෙන වායු ස්තරය මගින් ඕසෝන් නමින් හැඳින්වෙන වායු ස්තරය මගින් අහිතකර පාරජම්බුල කිරණ අවශෝෂණය කිරීමත් එමගින් ගෙනෙන තාපය රඳවා ගැනීමත් නිසයි. මෙහි ප්‍රතිඵලය වන්නේ ඔන්න කල එක මාරු කරලා ඔයාලට කැපිලා පේන වර්ණකින් ලියන්න. මෙහි ප්‍රතිඵලය වන්නේ අපරිවර්තී ගෝලය ආරම්භ වන විට सेल्सियस अंशක ඍණ 52ක් වූ උෂ්ණත්වය අපරිවර්තී ගෝලය ආරම්භ වන විට සෙල්සියස් අංශක ඍණ 52ක් වූ උෂ්ණත්වය අපරිවර්තී ගෝලය ආරම්භ වන විට සෙල්සියස් අංශක ඍණ 52ක් වූ උෂ්ණත්වය අපරිවර්තී ගෝලය නිමා වන විට සෙල්සියස් අංශක බිඳුව දක්වා අපරිවර්තී ගෝලය නිමා වන විට සෙල්සියස් අංශක බිඳුව දක්වා सेल्सियस अंशක බිඳුව දක්වා වැඩි වීමයි. सेल्सियस अंशක බිඳුව දක්වා වැඩි වීමයි. හොඳයි. දැන් ඉතින් ආයි පීඩනය ගැන කියන්න ඕනේද මේ කලාපේ? ඕනේ නෑනේ නේද? පටන් ගන්නකොට ආරම්භයේ ඉඳලාම දිගටම වෙන වැඩේ කලින්ම කිව්වා. නිසා පීඩනය ගැන කියන්න අවශ්‍ය නැහැ. ඕනනම් සඳහනක් කරගමු. මේ කලාපයේදී වායු පීඩනයේ තවදුරටත් උස සමග අඩුවීම සිද්ධ වෙනවා කියන කතාව. නේද? අර කලින් කියපු කතාව තහවුරු වෙන්න අපි ඒක ලියාගමු. එහෙනම් ඔතෙන්ටම ලියන්න වායු මේ පීඩනය ගැන ඡේද කඩන්න එපා. එසේම සුපුරුදු පරිදි මෙම වායු කලාපය තුලත් එසේම සුපුරුදු පරිදි මෙම වායු කලාපය තුලත් උස වැඩි වෙන විට සුපුරුදු පරිදි වායු පීඩනය පහත වැටීම සිදුවේ. සුපුරුදු පරිදි වායු පීඩනය පහත වැටීම සිදුවේ.
පාත වැටීම සිදු වේ. හොඳයි. එහෙමනම් අපි කාරණා කීපයක් කතා කළා. තවත් එක කාරණයක් කියන්න තියෙනවා. ඒ තමයි දැන් මෙන්න මේක අහින්නකො පෘථිවිය කියන ග්‍රහ වස්තුවේ ගුරුත්වාකර්ෂණ බලයක් තියෙන බව කිව්වා. නේද? මේ ගුරුත්ව බලය නිසා මොකද වෙන්නේ? මේ අභ්‍යවකාශයේ මේ අත සැරිසරන ග්‍රහාංශ කොටස් තියෙනවා. නේද? ග්‍රහාංශ කොටස් තියෙනවා. මෙන්න මේ ග්‍රහාංශ කොටස් පෘථිවිය දෙසට ඇදලා ගන්නවා. අපි ඒව දකින්නේ අපි ඒවට නම තියන්නේ උල්කාපාත කියලා. නේද? මේ පෘථිවිය සහ ඒව ආවට අභ්‍යවකාශයේ මේ අත සැරිසරන ග්‍රහාංශ කොටස් පෘථිවිය පැත්තට ඇදලා ගන්නවා. ඒවට අපි කියනවා උල්කාපාත. ඒතකොට ළමයි ඔයගොල්ලෝ දකිනවා සමහරවිට රාත්‍රී කාලෙදී උල්කාපාත වර්ෂාවන් තිබුණාම ඔයගොල්ලෝ දකින්න නිකන් හරියට ඒක තරුවක් කඩාගෙන වැටෙනවා වගේ නේද? තරුවක් කඩාගෙන වැටෙනවා වගේ දැනෙන්නේ. පේන්නේ. ඇයි එහෙම පේන්නේ? ඒන උල්කාශ්මය ඒ උල්කාපාත කොටස ගිනි ගන්න පටන් ගන්නවා. ගිනි ගන්නේ ජල උෂ්ණත්වයටපත් වීම නිසා. ඒතර මේ ගිනි ගැනීම ආරම්භ වෙන්නේ කොහෙද? මේ අපි මේ කතා කරන අපරිවර්තී ගෝලයේදී. ඇයි ගිනි ගන්නේ? ඊළඟ ප්‍රශ්න. ගිනි ගන්න හේතුව තමයි දැන් ඔබ දන්නවා මේ කලාපය තුල උස වැඩි වෙන්න උෂ්ණත්වය වැඩි වෙනවා. නේද? එහෙනම් එතනත් යම් සාධනීය හේතුවක් එතන පෙන්වුම් කරනවා. ගිනි ගැනීම සඳහා. නේද? අනිත් දේ තමයි පුතේ මේ අභ්‍යවකාශයේ ඉඳලා මේ අභ්‍යවකාශීය සීමාව තුළ පෘථිවිය කරා වේගයෙන් ඇදලා එන මේ ග්‍රහාංශ කොටස වායුන් එක ගැටීම ආරම්භ වෙන්නේ මේකේ. නේද? වායුන් සමග ගැටීම නිසා ඝර්ෂණ බලයක් ඇති වෙනවා. මේ ඝර්ෂණ බලයයි අර කියපු විදිහට මේ වායු ගෝලීය කලාපය තුළ උස සමග උෂ්ණත්වයේ වැඩි වීමයි කියන සාධක දෙකම අර ග්‍රහාංශුව දැවි අලු වී යාම සඳහා අවශ්‍ය කරන පසුබිම නිර්මාණය කරනවා. ඒ නිසා අපිට පේනවා මේ ග්‍රහාංශ කොටස දැවි අලු වී යාමට ලක් වෙලා ඒ අලු ටික විතරක් මේ වායු ගෝලයට නැත්නම් වායු ගෝලය හරහා පෘථිවියට පතිත වෙනවා. ප්‍රමාණයෙන් ලොකු කැලලක් ආවොත් තමයි පිච්චිලා ශේෂ වෙච්ච පුංචි කොටසක් පොළොවට වැටෙන්නේ. නේද? ඒක ජීවීන්ට මහා වාසදායක තත්ත්වයක්. නේද? දැන් ඔය වැඩේ සිද්ධ නොවුණා නම් මොකද වෙන්නේ? ග්‍රහාංශ කොටස් ටික දැවි අලු වී යාම සිද්ධ නොවුණා නම් මොකද වෙන්නේ? පෘථිවි තලයේ මේවා වැල්ල සමහරට අපිට ඍජු බලපෑම් ඇති වෙන්න පුළුවන්. ඊවල වලට වැල්ලා එහෙම බලපෑම් වෙන්නේ. මිනිස්සුගේ මේ ශරීර වලට වැල්ලා එතනින් බලපෑම් වෙන්න. තුවාල වීම වගේ දේවල් වෙන්න පුළුවන්. සත්තුන්ටත් එහෙමයි. ජල පෘෂ්ඨයකට වැටෙනවා. මහා විශාල කැලලක් ඇවිල්ලා වැටෙනවා ජබස් ගාලා සාගරයකට. මොකද වෙන්නේ? සුනාමි තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. නේද? සුනාමි තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. එහෙම බලපෑම් වළක්වලා තියෙනවා කවුද? මේ අපරිවර්තී ගෝලයේ කියන වායු කලාපය. එහෙනම් ඔන්න ඔය කතාවත් අපි උදේට ලියන්න ඕන ළමයි. අපි ඒක ලියමු. අලුත් ඡේදයක පටන් ගන්න. පෘථිවියේ ගුරුත්ව බලය නිසා නැත්නම් ගුරුත්වාකර්ෂණ බලය නිසා පෘථිවියේ ගුරුත්ව බලය නිසා පෘථිවිය කරා ඇදී එන උල්කාපාත කොටස් අපරිවර්තී ගෝලීය කලාපයට ඇතුළු වෙත්ම අනේස එඩික චුට්ටක් ආයි කියන්නකෝ. පෘථිවියේ ගුරුත්වාකර්ෂණ බලය නිසා පෘථිවිය කරා ඇදී එන උල්කාපාත කොටස් අපරිවර්තී ගෝලීය වායු කලාපයට ඇතුළු වෙත්ම දැවි අලු වී යාම සිදුවේ. වායු ගෝලය සමග ගැටී ඇතිවන ඝර්ෂණ බලයත් වායු
වායු ගෝලයේ සමග ගැටී ඇතිවන ඝර්ෂණ බලයත් අපරිවර්තී ගෝලයේදී උස සමග උෂ්ණත්වය වැඩි වීමත් අපරිවර්තී ගෝලයේදී උස සමග උෂ්ණත්වය වැඩි වීමත් යන ditth සාධක සර් ඒ ටික හපෝ කියන්නකෝ. අපෝ කියන්න මුලින් ඉඳලා මොනින් දන්නේ නැහැ නේද? මං කිව්වේ ඝර්ෂණ බලයක් කියන තැන ඉන්නද? වායු ගෝලයට ඇතුළතම නිර්මාණය වන ඝර්ෂණ බලයත් අපරිවර්තී ගෝලීය වායු කලාපය තුල උස සමග උෂ්ණත්වය වැඩි වීමත් යන ditth කරුණු ග්‍රහාංශු මෙසේ දැවී යාමට ප්‍රධාන හේතුව වී තිබේ. හොඳයි එහෙනම් අපි මේ කතා කළේ පුතේ වායු ගෝලයක ස්තරයක් තවත් එක ස්තරයක් පිළිබඳව. කවුද? අපරිවර්තී ගෝලයේ සම්බන්ධයි. අපි එහෙනම් මාතෘකාවට ගමු ඊළඟ එක්කෙනා. කවුද? මෙසෝ ගෝලය. හොඳයි දැන් අර කලින් වගේම අපිට පුළුවන්කම දෙන ක්‍රම දෙකකට මෙසෝ ගෝලය හඳුන්වන්න. නේද? ඔබ දන්නවා දැන් එක ක්‍රමයක්. මොකද්ද? අපරිවර්තී ගෝලයෙන් පසුව ලැබෙන වායු කලාපයේ මෙසෝ ගෝලය කියලා බොහොම ලෙස්සලා යන්න උත්තරයක් දෙන්න පුළුවන්. නේද? අපරිවර්තී ගෝලයෙන් පස්සේ තියෙන වායු ගෝලීය කලාපය. එහෙම කියලාම බෑනේ. නේද? නිශ්චිත සීමාවන් උස සීමාවන් සම්බන්ධ කරගෙන මේක කිව්වොත් ඊට වඩා හොඳයි. එහෙනම් කොහොමද කියන්නේ? කිලෝමීටර් 50 සිට නේද? උන්නතාංශයේ කිලෝමීටර් 50 සිට කිලෝමීටර් 80ක් දක්වා විහිදී යන කිලෝමීටර් 30ක පමණ ඝනකමකින් යුක්ත වායු ස්තරයට තමයි අපි කියන්නේ කවුරු කියලාද? මෙසෝ ගෝලය. මේ කලාපයට නෝන පුතේ මේ අපරිවර්තී ගෝලයටත් වඩා වායු සාන්ද්‍රණය අඩුයි. තියෙන වායු වර්ග ප්‍රමාණය අඩුයි. ඇයි? ගුරුත්වාකර්ෂණ බලය අපරිවර්තී ගෝලයටත් වඩා මෙසෝ ගෝලයට යනකොට අඩුයි. ඒ උස වැඩි නේද? පොළොව තලෙන් ඈතට ගිහිල්ලානේ. ඒ නිසා ගුරුත්ව බලය අඩු වෙලා තවදුරටත් අඩු වීමක් වෙලා තියෙනවා. හොඳයි. ඔය ටික අපි කතා කරපු නිසා ලියලා. මෙසෝ ගෝලය ගැන. මාතෘකාවට ගන්න අංක 3 මෙසෝ ගෝලය. මෙහෙම ලියන්න. අපරිවර්තී ගෝලයෙන් පසුව විහිදී යන අපරිවර්තී ගෝලයෙන් පසුව විහිදී යන කිලෝමීටර් 50ක් කිලෝමීටර් 80ක් අතර කිලෝමීටර් 50ක් කිලෝමීටර් 80ක් අතර කිලෝමීටර් 50ක් කිලෝමීටර් 80ක් අතර විහිදී යන වායු කලාපය මෙසෝ ගෝලය නමින් හැඳින්වේ. කිලෝමීටර් 30ක පමණ ඝනකමකින් යුක්ත මෙහි කිලෝමීටර් 30ක පමණ ඝනකමකින් යුක්ත මෙහි ජල වාෂ්ප දූවිලි අංශු වලාකුළු වැනි දෑ
ජල වාෂ්ප වලාකුළු දුවිලි අංශු වැනි දෑ අන්තර්ගත නොවේ. ඒව දකින්න දැල්ලු. ජල වාෂ්ප දුවිලි වලාකුළු වැනි දෑ අන්තර්ගත නොවේ. හොඳයි. හැබැයි මෙන්න මේ ලක්ෂණ ටික අපි තව කතා කරන්න දෙනවා. දැන් මෙසෝගෝලීය හැඳින්වීම කළා. ඊළඟට මේකේ තියෙන විශේෂම කාරණේ තමයි ළමයි සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 3000ක විතර වේගයෙන් හමා යන පැයට කිලෝමීටර් 3000ක විතර වේගයෙන් හමා යන වේගවත් සුළං ධාරා ක්‍රියාත්මක වන වායු කලාපයක්. හරි? පැයට කිලෝමීටර් 3000ක් වගේ විශාල වේගයකින් හමා යන වායු ධාරාවක් තියෙනවා. අනිත් දේ තමයි මේ කලාපයේ උෂ්ණත්ව හැසිරීම ඔන්න ආපහු වෙනස් වෙනවා. දැන් මෙතනදී අපි දැක්ක උෂ්ණත්වයේ උස සමග අඩු වෙලා යනවා පරිවර්තී ගෝලයේ. ඊළඟ අපරිවර්තී ගෝලයේ දැක්ක නැවත උස සමග උෂ්ණත්වය වැඩි වෙන්න පටන් ගන්නවා. ආයි අපි දකිනවා මෙසෝගෝලයේ තුල උස සමග උෂ්ණත්වය නැවත අඩු වෙන්න පටන් ගන්නවා. නැවත අඩු වෙන්න පටන් ගන්නවා. හරි? එහෙනම් දැන් හිතන්න දැන් කල්පනා කරගන්න මෙසෝගෝලයේ පටන් ගන්නකොට ඒ කියන්නේ තව විදිහකට කිව්වොත් අපරිවර්තී ගෝලයේ නිමා වෙනකොට ඒ කියන්නේ කිලෝමීටර් 50 ලෙවල් එකේදී අපි දැක්ක උෂ්ණත්වය කීයද? සෙල්සියස් අංශක 0යි. සෙල්සියස් අංශක 0යි. දැන් මොකද්ද කියන්නේ? මේ වායු කලාපය තුලදී නැවත උස වැඩි වෙන්න උෂ්ණත්වය අඩු වෙනවා. අඩු වෙනවා. එහෙනම් පටන් ගන්න බිඳුවේ. පටන් ගන්න බිඳුවේ. මතක තියාගන්න මෙන්න මේ කිලෝමීටර් 80 උසට යනකොට උෂ්ණත්වය පහළ වැටෙනවලු සෙල්සියස් අංශක -90ක්. ඍණ 90ක් දක්වා. ඔන්න බලන්නකො වැඩේ හැටි. දැන් ඔයාලට පේනවාදී වායු ගෝලයේ එක එක ස්තරවලදී උෂ්ණත්වය නම් හැසිරෙන්නේ එක එක ආකාරයකට. අපිට වද දෙන්න. නේද? හරි? පරිවර්තී ගෝලයේදී අඩු වෙනවා. උස 1. ඊළඟ අපරිවර්තී ගෝලයේදී නැවත වැඩි වෙනවා. ආපහු උෂ්ණත්වය මෙසෝ ගෝලයේදී අඩු වෙනවා. නේද? ඔන්න ඔය විදිහට දැන් දැනට ඔයගොල්ලන්ට පේන zigzag pattern එකක්. මේකෙදී අඩු වෙනවා, ආයි වැඩි වෙනවා, ආයි අඩු වෙනවා. ඔන්න ඔය මේකන්නේ තියෙන්නේ. නේද? මොකක් තියෙන්නේ? එහෙනම් මෙසෝගෝලීය තියෙන තවත් ලක්ෂණ දෙකක් අපි කතා කළා. අපි ඒ ගැනත් ලියමු. අලුත් ඡේදයක ලියන්න. මෙසෝගෝලීය වායු කලාපය තුළ මෙසෝගෝලීය වායු කලාපය තුළ මෙසෝගෝලීය වායු කලාපය තුළ පැයට කිලෝමීටර් 3000ක පමණ වේගයකින් පැයට කිලෝමීටර් 3000ක පමණ වේගයකින් පැයට කිලෝමීටර් 3000ක පමණ වේගයකින් ක්‍රියාත්මක වන වායු ධාරා දක්නට ලැබෙන අතර නැවතත් මෙම වායු කලාපයේදී උස වැඩි වන විට උෂ්ණත්වය අඩුවීම සිදුවේ. මෙහි ප්‍රතිඵලය වන්නේ ඔන්න වෙන කල එකක් කරන් ලියන්න. මෙහි ප්‍රතිඵලය වන්නේ මෙසෝගෝලයේ ආරම්භ වන විට සෙල්සියස් අංශක බිඳුවක් වූ
උෂ්ණත්වය सेल्सियस अंशක බිඳුවක් වූ උෂ්ණත්වය මෙසෝගෝලයේ අවසන් සීමාව දක්වා යන විට මෙසෝගෝලයේ අවසන් සීමාව දක්වා යන විට सेल्सियस अंशක ඍණ 90 දක්වා सेल्सियस अंशක ඍණ 90 දක්වා सेल्सियस अंशක ඍණ 90 දක්වා පහත වැටීම සිදුවේ ඍණ 90 දක්වා පහත වැටීම සිදුවේ ඒ නිසා දැන් සාමාන්‍ය වර්ණයෙන් ලියන්න ඒ නිසා වායුගෝලීය ස්තරායනයේ ඒ නිසා වායුගෝලීය ස්තරායනයේ සීතම වායුගෝලීය ස්තරය සීතම වායුගෝලීය ස්තරය සීතම වායුගෝලීය ස්තරය මෙසෝගෝලීය ලෙස හඳුනාගත හැකිය. මෙසෝගෝලීය ලෙස හඳුනාගත හැකිය. හොඳයි. අපි යම් පුතේ 3 වෙනි 4 වෙනි ස්තරය ගැන ඔය ගාම කතා කරා. ඊළඟ කවුද ඉන්නේ? තාපගෝලය. මාතෘකාවට ගන්න තාපගෝලය. තාපගෝලය. तापगोलय හොඳයි දැන් අපිට නිශ්චිතව හඳුන්වලා දෙන්න පුළුවන් තාපගෝලය ගැන කිලෝමීටර් 80න් ඔබ්බට නේද කිලෝමීටර් 80න් ඔබ්බට විහිදලා යන වායු කලාපයට තමයි අපි කියන්නේ තාපගෝලය කියලා. එහෙමත් නැත්නම් මේක නිශ්චිත කරලා තර අනිත් අය වගේ පරාසයක් ඇතුලේ किलोमीटर 80 ඉඳලා දල වශයෙන් කිලෝමීටර් 120ක් විතර වෙනවා මේ තාපගෝලයට අයිති. මේ කලාපය තුලදී නම් අපි දකිනවා නැවත උෂ්ණත්වය වෙනස් වීමක් නැහැ. දිගින් දිගටම උස වැඩි වෙන්න උෂ්ණත්වය වැඩි වීමක් තමයි සිද්ධ වෙන්නේ. දිගින් දිගටම නැවත උස සමග උෂ්ණත්වය වැඩි වීමක් සිද්ධ වෙනවා. ඒ වගේම තමයි මේකට මේ නම එන්න හේතුව තමයි මෙන්න මේ කාරණේ. මේ ස්තරය වායුගෝලීය කලාපය උෂ්ණත්වය අතින් ගත්තාම අධික විචලනයක් වෙනවා. විචලනයක් කියන්නේ වෙනසක් වෙනවා. දහවල් කාලයේදී අධික ඉහළ උෂ්ණත්වයක්. සෙල්සියස් අංශක 1100ක් 1500ක් විතර වෙච්ච උෂ්ණත්වයක් මේ දවල් කාලේට මේකේ තියෙනවා. හැබැයි රැට මේ කලාපය තුල උෂ්ණත්වය බෙහෙවින් අඩු වෙනවා. අන්න ඒ නිසා තමයි අපි කියන්නේ මේ දිවා රාත්‍රී ભેදය එක්ක බලනකොට උෂ්ණත්වයේ ලොකු වෙනස්කමක් පෙන්වනවා මේ කලාපේ. අන්න ඒ නිසා තමයි මෙන්න මේ තාපගෝලය කියන නම ලැබිලා තියෙන්නේ. ඔන්නතරයි ඔයාගෙන කතා කරන්න තියෙන්නේ. එහෙමනම් අපි මෙහෙම ලියමු තාපගෝලය ගැන. ලියන්න මෙසෝගෝලයෙන් පසුව විහිදී යන මෙසෝගෝලයෙන් පසුව විහිදී යන මෙසෝගෝලයෙන් පසුව විහිදී යන වායු කලාපය තාපගෝලය නමින් හැඳින්වේ. තාපගෝලය නමින් හැඳින්වේ. කිලෝමීටර් 80 සිට किलोमीटर 80 සිට
කිලෝමීටර් 120ක් දක්වා. කිලෝමීටර් 80 සිට කිලෝමීටර් 120ක් දක්වා. වායු කලාපය තාප ගෝලයට අයත් වේ. මෙම සීමාව තුළ දිගින් දිගටම උස වැඩිවීමත් සමග උෂ්ණත්වය වැඩිවීම සිදුවේ. එසේම දිවා කාලයේදී සෙල්සියස් අංශක 10 ඉක්ම වූ උෂ්ණත්වයක් දැකිය හැකි වේ. නමුත් රාත්‍රී කාලයේදී ඊට සාපේක්ෂව උෂ්ණත්වය බෙහෙවින් අඩු නිසා උෂ්ණත්ව විචලනය කියන්නේ මොකද්ද? වෙනස. උෂ්ණත්ව විචලනය අධික වායු කලාපයක් ලෙස හඳුනාගත හැකිය. උෂ්ණත්ව විචලනය අධික වායු කලාපයක් ලෙස හඳුනාගත හැකිය. හොඳයි. එහෙනම් ඔන්න අපි වායු ගෝලයේ තියෙන ස්තර ටික ගැන සම්පූර්ණ කතා බහ ඉවර කළා. නේද? පරිවර්තී, අපරිවර්තී, මෙසෝසා තාප කියන ස්තර හතරේම තියෙන විශේෂිත ලක්ෂණ පිළිබඳව කතා බහ කිරීම අවසానයි. දැන් මෙහෙම දෙයක් අපිට ඉගෙන ගන්න තියෙනවා ළමයි. දැන් අපි මේ විදිහට මේ බෙදලා දක්වන්නේ මේ භෞතික පරිසරයේ තියෙන වායු පටලයනේ. නේද? භෞතික පරිසරය අපිට දකින්න ලැබෙන වායු පටලය. හැබැයි මේ වායු ගෝලය තුල සිරස් ව්‍යාප්තිය නිරීක්ෂණය කරනකොට අර සැබෑ පොළවේදී අපිට මේ වගේ රේඛීය මායම් හම්බ වෙන්නේ නැහැ. අර පෘථිවි අභ්‍යන්තරයේදී අපි කිව්වේ නේද? අපි රූප සරාංග වල නම් මෙන්න මේ රේඛාවේ උඩ ඉහළ ප්‍රාවරණය, පහළ ප්‍රාවරණය, ඊළඟට බාහිර කාර්ය අභ්‍යන්තර හර මේ විදිහට රේඛාවලින් බෙදලා යනවා කියලා රූප සරාංග වල අඳිනවා. එතෙන්දිත් අපි ඔයාලට කිව්වා මතකද? ඒ විදිහට රේඛාවලින් බෙදුවට ඇත්ත ලෝකයේදී අපිට ඒ වගේ තියුණු රේඛීය මායම් හම්බ වෙන්නේ නැහැ කියලා. නේද? එහෙම හම්බ වෙන්නේ නැහැ. ඒ වගේ තමයි මේ වායු ගෝලයේදී. වායු ගෝලයේත් අපි අධ්‍යයන පහසුව සඳහා රූප සරාංග වලදී මේ වගේ තියුණු රේඛීය මායම් ඇඳලා දක්වලා වායු ස්තර ටික වෙන් කළාට ඇත්තම වායු ගෝලය තුල හරස්කඩ නිරීක්ෂණය කරනකොට අපිට පේන්නේ නැහැ මෙහෙම තේ. අපිට පේන්නේ ළමයි මෙන්න මේ යාබද්ද වායු කලාපවල ලක්ෂණ. ඒ කියන්නේ දැන් මෙතන ගත්තොත් පරිවර්තී ගෝලීය ලක්ෂණයි අපරිවර්තී ගෝලීය ලක්ෂණයි කියන දෙකම මිශ්‍ර වෙච්ච බෙල්ට් එකක් තමයි තියෙන්නේ. සීමාවක් තමයි තියෙන්නේ. අන්න එතකොට පරිවර්තී ගෝලීය ලක්ෂණත් ඔන්න පෙන්눔 කරනවා. අපරිවර්තී ගෝලීය ලක්ෂණත් පෙන්눔 කරනවා. ඔක මාර්ලානවල කොහොමද වෙන්නේ? පරිවර්තී ගෝලීය ලක්ෂණ ඩිංග අඩු වෙලා ගිහිල්ලා ක්‍රමිකව අපරිවර්තී ගෝලීය ලක්ෂණත් පෙන්눔 කරන්න ගිහිල්ලා ක්‍රමානුකූල අපරිවර්තී ගෝලීය ලක්ෂණ වලට මාරුලා යනවා. නේද? අන්න එහෙම තමයි හම්බ වෙන්නේ. එතකොට පුතේ අපි දැක්කා පෘථිවි අභ්‍යන්තරය ගැන කතා කරපු වෙලාවේදී නම්
ඒ අනුයාත ස්තරවල ලක්ෂණ මිශ්‍ර වෙච්ච මේ කලාප වලට කිව්වේ අසන්තතික කලාප. මතක ඇති නේද? අසන්තතික කලාප කියලා තමයි කිව්වේ. හැබැයි මේ වායු ගෝලයේදී අපි ඒවා හඳුන්වන්නේ අසන්තතික කියලා කලාප කියලා නෙමෙයි. අපි ඒවට කියන්නේ වායුගෝලීය මණ්ඩල කියලා. වායුගෝලීය මණ්ඩල කියලා තමයි කියන්නේ. එහෙනම් දැන් හිතන්න පොඩ්ඩක් මේ ඇඳලා තියෙන උපසනාන්දියා බලලා. ඔබත් මේක පොතේ ඇඳලා තියෙනවා. වායු මණ්ඩල කීපයක් තියෙන්න ඕනි බව පැහැදිලි. නේද? ඒ ස්තර කීපයක් අපි කතා කළා. ස්තර කීපයක් කතා කරා. ඒ නිසා වායු මණ්ඩල කීපයක් මේ කතාව හැටියට මේකේ තියෙන්න ඕන. ඒ වගේම තමයි මෙන්න මේකත් මතක තියාගන්න. කිසියම් වූ වායු මණ්ඩලයක් හඳුනාගන්නේ ඒකට පහළින් පීටලා තියෙන ප්‍රධාන වායු ස්තරේ නමින්. දැන් ඒකත් කොහොමද තියාගන්න? කිසියම් වායු මණ්ඩලයක් හඳුනාගත්තට පස්සේ ඒක නාමකරණය කරලා තියෙන්නේ, නම් කරලා තියෙන්නේ, ලේබල් කරලා තියෙන්නේ ඊට පහළින් තියෙන ප්‍රධාන වායු ස්තරේ නමින්. ප්‍රධාන වායු ස්තරේ නමින්. එහෙනම් ඔන්න ප්‍රශ්නයක්. මෙන්න මේ මං අඳින මෙන්න මේ සීමාව තුල තියෙන වායු මණ්ඩලයේ කවුරු ඉන්නවද? මයික්‍රොෆෝන් ඔන් කරන්න පුළුවන් ඕනි කෙනෙකුට නැත්තම් කතා කරන්න බෑ වගේ කියලා හිතෙනවා නම් chat box එකත් ඔන් එකේ තියෙනවා. හරි? ඔයාලට දාන්න පුළුවන් මැසේජ් එකක්. මං කිව්වා වායු ස්තර වෙන් වෙලා යන සීමාවන් වල ළඟ වායු ස්තර වල ලක්ෂණ මිශ්‍ර වෙච්ච කලාපයක් තියෙනවා. මම මේ මෙහෙම නේ එක අදාලා අඳලා තියෙන එහෙම එකක්. ඒව හඳුන්වන්නේ මණ්ඩල කියලාලු. ඒ වගේම මේ මණ්ඩලයක් නාමකරණය කරලා තියෙන්නේ ඊට පහළින් පිටලා තියෙන වායු ස්තරේ නමින්ලු. එහෙනම් මට කියන්න මේ වායු මණ්ඩලය කවුද? පරිවර්තී මණ්ඩලය. very good. පරිවර්තී මණ්ඩලය. එයි මේ පහළ ඉන්නේ පරිවර්තී ගෝලය. නේද? ඒ නිසා අපි මේක නම් කරනවා කවුරු කියලා? පරිවර්තී මණ්ඩලය. ඒ නිසා මම ඔන්න ලියනවා නම. පරිවර්තී මණ්ඩලය. ඒ වගේම බලන්න ඊළඟ මණ්ඩලය හම්බ වෙන්නේ කොතනද? පරිවර්තී ගෝලයයි අපරිවර්තී ගෝලයයි මෙසෝ ගෝලයයි මාරු වෙලා යන මෙන්න මෙතෙන්දී. නේද? මෙන්න මෙතෙන්දී. මම ඒකත් මේ විදිහටම රේඛාවලින් අඳිනවා. හරි? මෙතන. එතකොට මේ මණ්ඩලය කොහොමද? අපරිවර්තී මණ්ඩලය. very good. අපරිවර්තී මණ්ඩලය. අපරිවර්තී මණ්ඩලය. ඊළඟට පුතේ තවත් එක්කෙනෙක් ඉන්න එපා. තව එක්කෙනෙක් ඉන්න ඕනේ. මේ බලන්න මෙතන ඉන්නවා මෙසෝ ගෝලය. මෙතන ඉන්නවා තාප ගෝලය. ඒ දෙන්න වෙන් වෙලා යන තර මේ මෙසෝ ගෝලයයි තාප ගෝලයයි කියන දෙකේම ලක්ෂණ මිශ්‍ර වෙච්ච මෙන්න මේ වගේ තීරයක් තියෙනවා. එයා කවුරු වෙන්න ඕනද? මෙසෝ මණ්ඩලය. මෙසෝ මණ්ඩලය. මෙසෝ මණ්ඩලය. ඔය තියෙන්නේ. ඔන්න ඔච්චරයි අපිට මේ වායු ගෝලීය ස්තරායන තුල මණ්ඩල හම්බ වෙන්නේ. කවුද මණ්ඩලයක් කියලා කියන්නේ? යාබද නැත්නම් එක ළඟ පිහිටි වායු ස්තර දෙකක ලක්ෂණ මිශ්‍ර වෙච්ච එක එක වායු ස්තර එකිනෙකින් වෙන් වෙලා යන සීමාවක් නේද? එහෙම තමයි අපි හඳුනාගත්තේ වායු මණ්ඩල. එහෙනම් පුතේ ඔය රූපසරණ අදාළ මෙන්න මේ කතාව ලියලා මේ මණ්ඩල ටිකත් අපි උදාහරණ විදිහට ලියන්න ඕනේ. අපි මේව පටන් ගමු. පොදු හැඳින්වීමක් විදිහට තමයි මේ කියන්නේ. අලුත් ඡේදයක පටන් ගන්න. තාපගෝලීය කියන විස්තරය ලියලා ඉවරතන පහලින් වායුගෝලීය පිළිබඳ අධ්‍යයනවලදී ඉහත සඳහන් කළ ආකාරයට එක් එක් වායු ස්තර තියුණු රේඛීය සීමා මායිම් වලින් බෙදා දැක්වුවද තියුණු රේඛීය සීමා මායිම් වලින් බෙදා දැක්වුවද සැබෑ ලෝකයේදී එවැනි තියුණු රේඛීය මායිම් වෙනුවට
එවැනි තියුණු රේඛීය මායම් වෙනුවට අනුයාත වායු ස්තරවල ලක්ෂණ මිශ්‍ර වූ අනුයාත වායු ස්තරවල ලක්ෂණ මිශ්‍ර වූ අනුයාත වායු ස්තරවල ලක්ෂණ මිශ්‍ර වූ වායු තීර හමුවේ වායු තීර අනුයාත ස්තරවල ලක්ෂණ මිශ්‍ර වූ වායු තීර හමුවේ ඒවා වෙන වර්ණකින් ලියන්න වායුගෝලීය මණ්ඩල නමින් හැඳින්වෙන අතර ඒවා වායුගෝලීය මණ්ඩල නමින් හැඳින්වෙන අතර වායුගෝලීය මණ්ඩල නමින් හැඳින්වෙන අතර එක් එක් වායු මණ්ඩලය ඊට පහළින් පිහිටි ප්‍රධාන වායු ස්තරයේ නමින් ඊට පහළින් පිහිටි ප්‍රධාන වායු ස්තරයේ නමින් නාමකරණය කොට තිබේ ඒ නිසා වායුගෝලීය ස්තරායනය තුළ හඳුනාගත් වායුගෝලීය මණ්ඩල කීපයක් පහත සඳහන් පරිදි වේ. මණ්ඩල කීපයක් පහත සඳහන් පරිදි වේ. හරි. අපි දාමු මණ්ඩල දෙක කවුද කියලා? එක පරිවර්තී මණ්ඩලය. කෙටි ඉලක්ක ඉස්සරහින් දාලා කවුරු අතරද කියලා ලියන්න. එක පරිවර්තී මණ්ඩලය. කවුරු අතරද? පරිවර්තී ගෝලය සහ අපරිවර්තී ගෝලය අතර. පරිවර්තී ගෝලය සහ අපරිවර්තී ගෝලය අතර පිහිටා තිබේ. පරිවර්තී මණ්ඩලය කියලා දැම්මා කෙටි ඉලක්ක දැම්මා ඉස්සරහින් ලියන්න. පරිවර්තී ගෝලය අපරිවර්තී ගෝලය අතර පිහිටා තිබේ. ඒ වගේ මේ දෙකත් ලියන්න අපරිවර්තී මණ්ඩලය කවුරු අතරද? අපරිවර්තී ගෝලය සහ මෙසෝ ගෝලය අතර පිහිටා තිබේ. ඊළඟට මෙසෝ මණ්ඩලය මෙසෝ ගෝලය සහ තාප ගෝලය අතර පිහිටා තිබේ. විනාඩියක් දෙන්නම් මම කළා ලියන්න.
හරිද ළමයි? පරිවර්තී මණ්ඩලය, පරිවර්තී ගෝලය, අපරිවර්තී ගෝලය අතර. අපරිවර්තී මණ්ඩලය, අපරිවර්තී ගෝලය, මෙසෝ ගෝලය අතර. මෙසෝ මණ්ඩලය, මෙසෝ ගෝලය සහ තාප ගෝලය අතර. ඔය ටික දීලා තියෙනවා. දැන් මේ වගේම තමයි ගිය සතියේ අපි මේ රූප සටහනක් ඇඳන්නේ මේ හරස්කර සටහනක් ඇඳන්නේ වායු ගෝලී ස්තරයන්. අන්න ඒකට පෙළ ගන්න. ඒකේ පෙළ ගන්න. ඒකේ ඔබ ඇදලා තින්නේ කළු පාට වර්ණයෙන් නම්. සටහන ඇදලා තින්නේ කළු වර්ණයෙන් නම්. වෙන වර්ණයක් ගන්න. නිල් හරි, ගම් පාට හරි, කොළ පාට හරි, රතු පාට හරි. හරි කැපී පෙනෙන වර්ණයක් අරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ ස්තර ටික ඔය කියන මණ්ඩල ටික තද ඝනකම රේඛාවකින් පාට කරලා ඒ රූප සටහනටත් ඇතුළත් කරගන්න මේක වගේ විනාඩියක් දෙන්නම් මේ වැඩේට ඉක්මනට මේ වැඩේ ඉවර කරලා අතොස්සන්න බලන්න එක්කෙනෙක් වැඩ ඉවරයි හොඳයි ගොඩක් අය වැඩ ඉවරයි ඒ නිසා අපි කාලය ගන්න අවශ්‍ය නැහැ ඊට වඩා රූපසරණේ ඔබ ලකුණු කරගන්න එක ලොකු වැඩක් නෙමෙයි නේද හොඳයි ඒ වගේම තමයි මෙන්න මේ ගැන තවත් පුංචි කතාවක් ඔයගලන්ට කියා දෙන්න තියෙනවා ඒ තමයි මේ අපි එක එක වායුගෝලීය කලාපවලදී වායුගෝලීය හැසිරීම දැක්කේ විවිධාකාරයෙන් පරිවර්තී ගෝලීය උස සමග උෂ්ණත්වය අඩුවීමක් නේද ඊළඟට අපරිවර්තී ගෝලීයදී නැවත වැඩිවීමක් නැවත මෙසෝගෝලීයදී ආපහු අඩු වෙනවා. තාපගෝලීයදී දිගටම වැඩි වෙනවා. කොහොමද දැක්කේ? හැබැයි මතක තියාගන්න දැන් ඉගෙන ගත්තා මණ්ඩල කියලා කියන්නේ එක ළඟ තියෙන වායුගෝලීය ස්තරවල ලක්ෂණ මිශ්‍ර වෙච්ච ස්තර. නේද? කලාප. ඒතකොට මේ වගේ තැන්වලදී අපිට කියන්න පුළුවන්ද උස සමග උෂ්ණත්වය වැඩි වෙනවා, එහෙම නැත්නම් උස සමග උෂ්ණත්වය අඩු වෙනවා කියලා කියන්න පුළුවන්ද? බැහැ. හොඳට මතක තියාගන්න වායුගෝලීය මණ්ඩලවලදී උෂ්ණත්වය අපි සලකන්නේ ඒකාකාරව සිද්ධ වෙනවා. තේරුණාද කියනදී ඒක උස සමග උෂ්ණත්වයේ අඩුවීමක්වත් එහෙම නැත්නම් උස සමග උෂ්ණත්වයේ වැඩිවීමක්වත් නෙමෙයි. හරි ඒකාකාර හැසිරීමක් තියෙනවා කියලා තමයි අපි කියන්නේ. අන්න ඒ කාරණේ උතෙන්ද අපි එකතු කරගන්න ඕනේ. ඔය ලියපු තැන පාලින් ලියන්න මේවා. හඳුනාගත් වායුගෝලීය මණ්ඩලවලදී උෂ්ණත්වය වායුගෝලීය උෂ්ණත්වය ඒකාකාරී හැසිරීමක් නිරූපණය කිරීම සාමාන්‍ය ස්වභාවයයි. ඒකාකාරී හැසිරීමක් නිරූපණය කිරීම සාමාන්‍ය ස්වභාවයයි. හොඳයි දැන් මම ඔයගොල්ලන්ට ගිය සතියේ කිව්වා ප්‍රස්තාව ගොඩක් අද අරන් එන්න කියලා. දැන් ළඟ ඇතිනේ නේද? ප්‍රස්තාව ගොඩක් අරන් එන්න කියලා කිව්වා. අන්න ඒක ගන්න ළමයි අතට.
ප්‍රස්ථාර කොලයක් ගන්න අතර ඔබලන්ට දැන් ළඟ තියෙන ඈත උස්සන්න බලන්න. සර් ඔය කියන්නේ දෙවෙනි. මේ දැන් අපි කලින් මේ අපි මේ ඉගෙන ගත්තනේ අර උස්ස වැඩි වෙනකොට මේ උස්ස වැඩි වෙනකොට උෂ්ණත්වය අඩු වෙනවා මාරුවට අපි කතා කරන්නේ දැන් මෙතනදී නම් වෙනස් වෙන එකක් විතරනේ. එතකොට එතනදී කොහොමද අපි කියන්නේ ඒකාකාරී හැසිරීමක් වෙනවා කියලා උෂ්ණත්වය කොතෙන්ද? දැන් අපි හඳුනාගත් වායුගෝලීය මණ්ඩලවලදී වායුගෝලීය උෂ්ණත්වය ඒකාකාරී හැසිරීමක් නිරූපණය වෙනවා කියලා. ඔව් දැන් ඒකනේ මේ අන්තිමට කිව්වේ. වායුගෝල දැන් මෙතෙන්දී අපරිවර්තී දැන් අපි හිතමු පරිවර්තී මණ්ඩලය කියලා. මේ මණ්ඩලය කියලා. එතන මේක හැදිලා තියෙන්නේ කොහමද? මේක හැදිලා තියෙන්නේ තනිකරම අපරිවර්තී ගෝලිනුත් නෙමෙයි, තනිකරම පරිවර්තී ගෝලිනුත් නෙමෙයි. නේද? පරිවර්තී ගෝලීය ලක්ෂණත් මේකේ තියෙනවා. අපරිවර්තී ගෝලීය ලක්ෂණත් මේකේ තියෙනවා. ඒ නිසා අපි මේකෙදි කියන්නේ දැන් පරිවර්තී ගෝලයේදී නම් අපි දැක්කේ උස සමග උෂ්ණත්වයේ අඩුවීමක්. එහෙනම් මේ මණ්ඩලය තුලත් අපි මේක අඩුවීමක් කියලා පෙන්වන්න. එහෙම පෙන්වන්න බැයිද? ඒ වගේම තමයි අපරිවර්තී ගෝලයේදී අපි දැක්කේ උස සමග උෂ්ණත්වයේ වැඩිවීමක්. එහෙනම් මේ මණ්ඩලය තුලත් උස සමග උෂ්ණත්වයේ වැඩිවීම පෙන්වන්න බැයිද? ඒ නිසා මේක අපි මේ දැන් අඳින්න යන රූපසලාන තර අපි වචනාර්ථයෙන් කියනකොට වචනේ පැහැදිලි කරනකොට පොඩක් කැඩි කැඩි යන්නේ. මොකද්ද? මේ කතා කරන එක කැඩි කැඩි ඇහෙනවා කියලා කියනවා. පොඩ්ඩක් බලන්න අනිත් පැත්ත එහෙමද කියලා පොඩ්ඩක් කියන්න බලන්න. සමහරට ඒ කියපු කෙනාට විතරක්ද දන්නේ ගැටලු තියෙන්නේ. අනිත් පැත්ත පැහැදිලිව ඇහෙනවද? අනේ ඒ නිසා වෙනවා. පොඩ්ඩක් chat box එකට දාන්නකෝ. කැඩි කැඩි ඇහෙනවා කියලා කීප දෙනෙක් කියනවා. මොකක් හරි සිග්නල් ගැටලුවක් වෙලා. පොඩ්ඩක් ඉන්න. විනාඩියක් කොම් ඉන්න. නැහැ කියලා කියනවා. ඒ කියන්නේ බලමු හරි කමන්නේ. දැන් මම ආපහු තිබිච්ච ගැටලුව මොකක් හරි निराකරණය වෙන්න විකල්පයක් හේතුව බලමු. පැහැදිලිව ඇහෙනවා කියලා කියන්නේ ගොඩක් අය. මම කියාගෙන ආපු දේ මේ මණ්ඩලවලදී ඒකාකාරී හැසිරීමක් තියෙනවා කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ පරිවර්තී ගෝලීය දුස්සමග උෂ්ණත්වයේ අඩුවීම මෙතෙන්දී පෙන්වන්නේ නැහැ. ඒ වගේම තමයි මණ්ඩලයේදී පෙන්වන්නේ නැහැ. ඒ වගේම තමයි ඊට ඉහළින් පිටලා තියෙන අපරිවර්තී ගෝලීය දුස්සමග උෂ්ණත්වයේ වැඩිවීම වලට තිබුණේ. ඒකත් මෙතන පෙන්වන්නේ නැහැ. ඒ නිසා තමයි කියන්නේ අපි ඒකාකාරී හැසිරීමක්. අපි හිතමුකෝ මෙහෙමයි කියලා. අපේ වැඩේ අපි දන්නවා ඍණ 52කින් නවතිනවා පරිවර්තී ගෝලී නිමා වෙනකොට. ඍණ 52කින් නවතිනවා. එතකොට මේ සටහනේදී මේක යන්නේ සිරස්වමයි. සිරස්වමයි මෙහෙම. ඊළඟ තමයි නැවත වැඩි වෙන්න පටන් ගන්න. දැන් අපි ඒක පෙන්වන්න දැන් වචනයෙන් අපි ලිව්වනේ නෝට් එකේ. ඒක දැන් සටහනක පෙන්වන්න හදන්නේ. ඒකයි මම කිව්වේ ප්‍රස්තාර කොලයක් තියෙනවද අතර ගන්න කියලා. මම හිතන්නේ දෙවෙනිට ප්‍රශ්නේ වෙලා ඇත්තේ මේ වචනයෙන් කියන එක නෙමෙයි. කොහොමද මේක අපේ රූප සරණේ පෙන්වගන්නේ කියලා. ඒක නේද? දෙවෙනි ඇහෙන්නේ නැහැ ඔයා කියන එක. හොඳයි ප්‍රස්තාර කොලේ අතර ගන්නකෝ. ප්‍රස්තාර කොලේ අතර ගන්න. දැන් ඕකේ අපි මෙහෙම වැඩක් කරන්න හදන්නේ. ප්‍රස්තාරේ අපි නිරූපණය කරන්න හදන්නේ. ප්‍රස්තාර කොලේ මාතෘකාව උඩින් ලියා ගන්න වායුගෝලීය ස්තරායනය තුල උෂ්ණත්වයේ හැසිරීම. මාතෘකාව ලියා ගන්නකෝ. වායුගෝලීය ස්තරායනය තුල උෂ්ණත්වයේ හැසිරීම. හොඳයි දැන් අපි බලමු මෙන්න බලන්න ප්‍රස්ථාරයේ අපි සිරස් අක්ෂයක තිරස් අක්ෂයක වැඳ ගන්න එපා නේද සිරස් සහ තිරස් අක්ෂයක් තියෙන එකක් තමයි ප්‍රස්ථාර කඩදාසිය අපි ප්‍රස්ථාරය අඳින්න ඉස්සෙල්ලම නිර්මාණය කරගන්නේ නේද එහෙනම් මේ සිරස් අක්ෂයේ දිගේ අපිට පෙන්වන්න වෙන්නේ පුතේ උස කිලෝමීටර වලින් පෙන්වන්න වෙනවා නේද ඒ වගේම තමයි අපි අඳින ප්‍රස්ථාරය අඳින්න තිරස් අක්ෂයක් උත් අපිට එපා මෙන්න මේ තිරස් අක්ෂයේ දිගේ අපි පෙන්වන්න හදන්නේ මේ උෂ්ණත්වය මොනවද පෙන්වන්නේ සෙල්සියස් වලින් හරි සෙල්සියස් වලින් පෙන්වන්නේ ඔන්න මම අක්ෂ දෙක නිර්මාණය කරගත්තා දැන් ඔයගොල්ලෝ අඳින්න යන්න එපා ඔයගොල්ලන්ට අඳින්න වෙලාවක් දෙන්නම් අඳින්න එපා හොඳට බලා ගන්න දැන් මේ බලන්න මෙතනට බිඳුව දානවා
බිඳුව දාන්නේ මේ ප්‍රස්ථාරය නම් බිඳුව දාන්නේ මේ උසට අදාළ. හරි උසට අදාළ. මේ පොළොව තලයේ මත පිට පටන් ගන්නකොට උෂ්ණත්වය මේ උස කියන එකයි මේ පෙන්නන්නේ. බිඳුව. හරිද? හොඳයි. දැන් බලන්න අපි උෂ්ණත්වය හැසිරීම ගැන කියනකොට එක් එක් ස්තරවලදී අපි දැක්කා පරිවර්තී ගෝලයේදී පටන් ගන්නකොට ධන 15යි. ධන පැත්තට ඊට වඩා වැඩි වුණේ නැහැ නේද කොයි කලාපයකදී. කොයි වායු ගෝල ස්තරයකදීවත් අපි දැක්කේ නැහැ නේ ධන පැත්තට වැඩි වෙනවා නේද? දැක්කේ නැහැ නේද? පටන් ගන්නකොට ධන 15යි කියලා කිව්වා. ඊට පස්සේ අපි දැක්ක ඒක ඍණ 52කට වැටෙනවා. ඊට පස්සේ ආයෙ දැක්ක බිඳුවට වැඩි වෙනවා. ආයෙ දැක්ක ඍණ 90ට වැඩි වෙනවා. අඩු වෙනවා. නේද? ඊට පස්සේ අපි දැක්ක තාප ගෝලයෙන් දිගටම වැඩි වෙනවා. කොහොම එකක් නේ අපි දැක්කේ. එතකොට අපිට මේ ප්‍රස්ථාරයේ උෂ්ණත්වය පෙන්වනකොට ඍණ ධන වටිනාකම් දෙකම පෙන්වන්න වෙනවා. ඒ නිසා මම මෙහෙම පටන් ගන්නවා. හරි? මෙන්න මෙතනින් පටන් ගන්නවා මම මෙතනින් දා ගන්නවා ඍණ 90ක් එපා අපිට. නේද? ඍණ 90 පෙන්වන්න වෙනවනේ. ඒ නිසා මම මෙතනින් දා ගන්නවා ඍණ 100. හරි? ඊළඟට දානවා ඍණ 90. ඊළඟට ඍණ 80. ඊළඟට ඍණ 70. ඍණ 60. ඊළඟට ඍණ 50. ඊළඟට ඍණ 40. ඊළඟට ඍණ 30. ඊළඟට ඍණ 20. ඊළඟට ඍණ 10. ඊළඟට බිඳුව. ඊළඟට තමයි බිඳුව එන්නේ. බිඳුව. ඊළඟට එනවා ධන 10. ඊළඟට එනවා ධන 20. ඔන්න උෂ්ණත්වයේ හැසිරීම පෙන්න ගන්න අවශ්‍ය තිරස් රේඛාව හැදිලා. දැන් ඔබට පැහැදිලි ඇති මේකේ මේ වටිනාකම මේ ඍණ ධන වලින් දැම්මේ. උෂ්ණත්වයේ හැසිරීම අපිට පෙන්වන්න වෙනවා ඍණ ධන දෙකෙන්ම. නේද? හොඳයි. දැන් මේ පැත්තේ තිරස් අක්ෂය වැඩ ඉවරයි. ඊළඟට අපි යන්න හදන්නේ සිරස් අක්ෂය පෙන්වන්නේ උසනේ. එහෙනම් උස මාක් කරන්න වෙනවා. නේද? අපිට උස ඕනි බිඳුවේ ඉඳලා 10 දක්වා. ඇයි? පරිවර්තී ගෝලෙ පෙන්වන්න ඉබේ. නේද? එහෙනම් මෙන්න කිලෝමීටර් 10. මනින්න යන්න එපා. හොඳේ. මනින්න යන්න එපා. කිලෝමීටර් 10 මෙන්න මෙතන කියලා ඔයාලට පුළුවන් රේඛාවක් අඳින්න. රේඛාවක් අඳින්න. එහෙනම් මේ කවුද මේ? මේ කවුද මේ? පරිවර්තී ගෝලය. පහලින් ලියා ගන්න පුළුවන් මේක ඇතුලේ පරිවර්තී ගෝලය. ඇතුලේ ලියන්න එපා. පුළුවන් නම් එළිය ලියා ගන්න. පුළුවන් නම් එළිය ලියා ගන්න. එහා පැත්තේ. මම දැනට නිකමට ලියාගත්ත පරිවර්තී ගෝලය. පස්සේ මම කරනවා ඈ. ඊට පස්සේ මේ කොතනින්ද මේ වෙන් වෙන්නේ කිලෝමීටර් 10යි. ඊළඟට ඔයගොල්ලෝ දන්නවා අපරිවර්තී ගෝලය වෙන් වෙන්නේ කොතනින්ද? කිලෝමීටර් 50යි. එහෙනම් මීට වඩා පොඩ්ඩක් ඝනකම හිටින්න ගන්න. ඒ මැනලා ගන්න එකක් නෙමෙයි මේ. 10ට ගත්ත ඊට වඩා වැඩි වැඩක් 50 වෙනකොට තියෙන්නේ. 50 මේ හරියි. මම අඳිනවා. මෙන්න 50. අඳිනවා රේඛාව. එතකොට මේ වෙන් වෙන වායු කලාපේ කවුද? අපරිවර්තී ගෝලය. අපරිවර්තී. ඔයගොල්ලෝ තේව ලියන්න ඉන්නේ ඈ. එතකොට රූප සරණ සංකීර්ණ වෙන්නේ නැහැ. මම මේක මකලා දානවා. මට අතන ලියා ගන්න ඉන්න මැද නිසා මම නොලිවි. මම කෙටියෙන් ලියා ගන්නම්කෝ. පරිවර්තී ගෝලය. හරි. ඊළඟට 50 ඉඳලා 80 දක්වා යන ගියානේ තවත් වායු කලාප. එහෙනම් 80 මම හිතනවා මෙන්න මේ හරියින් විතර ඇති කියලා. හරි හිතලා දාලා මම ඉස්සරිනුත් රේඛාවක් හදනවා. රේඛාවක් හදනවා. එතකොට ඒ රේඛාවට සීමා වන මේ කලාපය කවුද? මෙසෝ ගෝලය. මම ඒ නිසා මෙතන ලියනවා මෙසෝ ගෝලය. මෙසෝ ගෝලය. හරි. ඊළඟට කවුද ඉන්නේ? මෙසෝ ගෝලයේ පස්සේ ඉන්නේ කවුද? තාප ගෝලය. තාප ගෝලය. ඔන්න ලියුවා. ස්තර ටික හරි. වායු ගෝලයේ ස්තර ටික හරි. ප්‍රස්ථාර සරහයි. කවුරුත් අඳින්න එපා. කිසි කෙනෙක් අඳින්න එපා. හොඳට අහින්න. හරි. දැන් අපි මොකද්ද ලකුණු කරන්න යන්නේ? එක් එක් වායු ගෝලීය ස්තරවලදී උෂ්ණත්වයේ හැසිරීම. හරි. දැන් ඔයාලා ලියාගත්ත නෝට් එකේ ආපහු ගිහලා බලාගෙන ආවත් කමක් නැහැ. පරිවර්තී ගෝලයේ පටන් ගන්නකොට ඒ කියන්නේ මේ පොළොව තලයේ මතදී සාමාන්‍ය උෂ්ණත්වය කීයයි කියලාද අපි කිව්වේ? chat box එක ඔන්න එකේ තියෙනවා. මයික්‍රොෆෝන් ඔන් කරන්න පුළුවන් උත්තර දෙන්න. පරිවර්තී ගෝලයේ පටන් ගන්නකොට උෂ්ණත්වය කීයයි කියලාද පුතේ කිව්වේ? සෙල්සියස් අංශක ධන 15යි. very good. සෙල්සියස් අංශක ධන 15යි. ධන 15යි. අපි ඒක මාක් කරගමු මේකේ. මෙන්න මේ පටන් ගන්නකොට කියලා කියන්නේ මේ බිඳුවනේ නේද? බිඳුවේදී ඒ කියන්නේ මේ රේඛාව මත ධන 15 වෙන්නේ කොතෙන්ද? මෙන්න ධන 10 හම්බ වෙනවා. නේද? ධන 20 හම්බ වෙනවා. ওই දෙක අතර තමයි ධන 15 තියෙන්නේ. එහෙනම් මම ඔන්න මාක් කරගත්ත ධන 15. හරි? මෙන්න මෙතන තමයි ධන 15 පටන් ගන්නේ. හරි. අපි දන්නවා පරිවර්තී ගෝලය තුළදී මොකද වෙන්නේ? උස සමග උෂ්ණත්වය අඩු වී යාම. ඒ කියන්නේ පරිසර පතන ශීඝ්‍රතාව. නේද? පරිසර පතන ශීඝ්‍රතාව ක්‍රියාත්මක වෙනවා. ප්‍රතිඵලය අපි දන්නවනේ. පරිවර්තී ගෝලයේ නිමා වෙනකොට උෂ්ණත්වය කීයට වැටෙනවද? 10. අන්න උත්තර දෙන්න අහන්නේ වට.
පරිවර්තී ගෝලී නිමා වෙනකොට සංශක ඍණ 52. ඍණ 52යි. ඍණ 52යි. කෝ ඍණ 52? මේ එනවා අපි. ඍණ පැත්තට එනකොට 10 20 30 40 එනවා. ඍණ 50 හම්බ වෙනවා. ඍණ 50 හම්බ වෙනවා. අපි ගෙස් කරලා තීරණය කරනවා මෙන්න මේ හරිය ඍණ 52 ඇති. නේද? ඍණ 52 ඇති. හරි. ඒ කේල්ල ගිහිල්ලා මාක් කරගන්නවා මෙන්න මෙතන. මෙන්න මෙතන තමයි ඍණ 52 එන්නේ. හරිද? ඊට පස්සේ මොකද කරන්නේ? රතු පෑන ගත්තා. ඔන්න මේ හොයාගත්ත ලක්ෂ දෙක අතර රේඛාව දැන් අඳින්න පුළුවන්. හරි? රේඛාව දැන් අඳින්න පුළුවන්. අපි අඳිමු රතු පෑන. මට රතු පෑනක් නැහැ නිසා මම මේකෙම ඇඳන්නේ. ඔන්න ඇඳ පරිවර්තී ගෝලයේ තුල උෂ්ණත්වයේ හැසිරීම තමයි ළමයි මේ පෙන්නලා තියෙන්නේ. හරිද? දැන් මෙතන ඉන්නවනේ වායු මණ්ඩලයක් කවුද? පරිවර්තී මණ්ඩලය. මේ තියෙන්නේ පරිවර්තී මණ්ඩලය. ඔයාලා වෙන වර්ණයකින් මේක පෙන්න ගන්න. පරිවර්තී මණ්ඩලය. හරි? ඊට පස්සේ දැන් ඔයාලට පුළුවන් පරිවර්තී ගෝලයේ ඉඳලා අපරිවර්තී ගෝලයට මාරුලා යනකොට අපරිවර්තී ගෝලෙදි නැවත මොකද වෙනවා කියන්නේ? උස සමග උෂ්ණත්වය වැඩි වෙනවා. පටන් ගන්නකොට ඍණ 52යි. ඉවර වෙනකොට කීයද කියලාත් කියලා තියෙනවා. කීයද? කීයද? සෙල්සියස් සංශක බිඳුවයි. සෙල්සියස් අංශක බිඳුවයි. හොයමු බිඳුව. මේ වෙනකොට බිඳුව හම්බ වෙනවා මෙතන. ඒ කීල්ල අපි යනවා ගිහලා මාක් කරගන්නවා මෙතන. right. බිඳුව කියන්නේ මෙන්න මෙතන. ඔන්න හොයාගත්තා. දැන් අපිට පුළුවන් නේ පුතේ අපරිවර්තී ගෝලයේ තුල උෂ්ණත්වයේ හැසිරීම පෙන්වන්න. අර නවත්තපු තැන ඉඳලා අපි අඳිනවා රේඛාව මේ පැත්තට. ඔන්න අපරිවර්තී ගෝලයේ තුල උෂ්ණත්වයේ හැසිරීම. එතෙන්දිත් අපි පෙන්වන්න ඕනේ අපරිවර්තී මණ්ඩලය. ඔන්න පෙන්වුවා නම ලියා ගන්න ඊට පස්සේ. ඊළඟට අපි කියනවා මෙසෝගෝලයේදී මොකද වෙනවා කියන්නේ? උස සමග උෂ්ණත්වය අඩු වෙනවා. නේද? අඩු වෙනවා. පටන් ගන්නකොට බිඳුවයි අවසාන වෙනකොට කීයයි කිව්වද? ඍණ 90යි. ඔය ඍණ 90 මේ වෙනවා මෙන්න ඍණ 90 හම්බ වෙනවා. ඒ කේල්ලේ මාක් කරනවා ඍණ 90 දෙන්න දෙනවා. අන්න දැන් අපි මෙසෝගෝලය තුල දී උෂ්ණත්වයේ හැසිරීම අඳිනවා. ඔන්න රේඛාවෙන්. එන්දා. ඊට පස්සේ මාක් කර ගන්නවා මෙසෝ මණ්ඩලය. ඔන්න මෙසෝ මණ්ඩලය. ඊට පස්සේ අපි දන්නවා තාපගෝලයේදී මොකද වෙන්නේ? උස සමග උෂ්ණත්වය දිගටම වැඩි වෙලා යනවා. හරි භාගයක් දුරට රේඛාව අඳින්න. ඊටු ටික කඩේලින් අඳින්න මේක. ඇයි දිගටම වැඩි වෙන බව පෙන්නන්න. මෙන්න බලන්නකෝ වායු ගෝලය තුල උෂ්ණත්වයේ හැසිරීම. මෙහෙමයි. මොකද්ද පැටර්න් එක? zigzag. නේද? zigzag පැටර්න් එකක් තියෙන්නේ මේ. අඩු වෙනවා, වැඩි වෙනවා, ආයි අඩු වෙනවා, ආයි වැඩි වෙනවා. එහෙනම් වායු ගෝලයේ තුල උෂ්ණත්වයේ හැසිරීම ඔබට පැහැදිලි ඇතිද? මතක තියාගන්න මෙන්න මේ මණ්ඩල ඔයා මාක් කරනවානේ. මණ්ඩලේ මාක් කරන්නේ සෙන්ටිමීටරයක් ගණකම තීරයක් නම් ඒක පාට කරනවා නම් ඒක මත ඇඳෙන්න ඕනි සිරස් රේඛාවක් මිසක් මේ අඩුවීම පෙන්වන රේඛාවක්වත් එහෙම නැත්නම් වැඩිවීම පෙන්වන රේඛාවක්වත් නෙමෙයි. මේ පේනවනේ සිරස් රේඛාවක් තියෙන්නේ. මෙතනත් එහෙමයි. හරි ඒ ටික තියෙන්න ඕනේ. ඇයි ඒකාකාර හැසිරීමක් තියෙන බව කිව්වනේ. හොඳයි. දැන් එහෙනම් ප්‍රස්ථාර කඩදාසිය අරගෙන මේ සටහන අඳින්න පටන් ගන්න පුළුවන්. මේක කළු පෑනින් අඳිනවා නම් වඩා හොඳයි. ෂුවර් නෑ වගේ නම් පැන්සලෙන් ඇඳලා පස්සේ කළු පෑනින් අඳින්න. ඉක්මනට වැඩ පටන් ගමු. විනාඩි 10ක් විතර දෙන්න. කලබල නෑ හැමින් වැඩේ කරන්න.
ඔය කියන්න පුතේ. සර් ඔය අර උස 10 50 80 කියලා තියෙන මේ මට්ටම් එක සමානවද ගන්න ඕනි? නෑ සමාන ගන්න එපා. සමාන ගන්න ඕනේ මේ 10 කියන එකට ආය යම් ඉඩක් ගත්තා නම් ඒ ගැන හිතලා 50 පෙන්නනකොට ඊට වඩා තියෙන එක මේ අතර දුර 10යිනේ. එතන 40ක්ම තියෙන්න එපා. ඊට වඩා වැඩි වෙන්න ගන්න. මනින්න යන්නත් එපා. හොඳේ. මනින්න ඕනේ ඉන්නේ මේ වටිනාකම් වලට සාධාරණ වෙන්න ඉඩ ගන්න එච්චරයි. ඇඳලා ඉවරලා අත උස්සන්න නැත්නම් මට හිතා ගන්න බෑ ඔයගොල්ලෝ ප්‍රමාණවත් වෙන කාලය කොච්චරද කියලා. එක්කෙනෙක් වැඩ ඉවරයි. දැන් ඔයගොල්ලෝ ඔය අඳින ගාන අහින්නකෝ. සමහර විට ඕකම ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. හොඳේ. වායුගෝලීය ස්තරායනයන් දක්වා ඒ තුල වායුගෝලීය උෂ්ණත්වයේ හැසිරීම පැහැදිලි කරන්න. ප්‍රශ්නයක් ආවොත් පාඩමේ ප්‍රස්තාරය හිතලා අඳින්න වෙනවා. ඇඳලා උත්තර ලියන්න වෙනවා.
මේ ප්‍රස්ථාරේ පොතේ අලව ගන්න ඕනේ දහනවා. ප්‍රස්ථාරේ පොතේ අලව ගන්න ඕනි. තුන් දෙනෙක් වැඩ ඉවරයි. ඒ කියන්නේ අනිත් අයට කාලය ප්‍රමාණවත් වෙයි කියලායි මම හිතන්නේ. තාම මේක අඳින්න වෙලාව ඕනේ අය ඉන්නව නැත උස්සන්න බලන්න. හොඳයි. එහෙමනම් මේ කාලය ප්‍රමාණවත් අපි මේ කොටසේ අන්තිම අනුමාතෘකාවට යමු. ඒක ලේසි. මම ඒක ඔයගලන්ට ප්‍රශ්නයක් විතර ඉදිරිපත් කරන්නේ. හරි ප්‍රශ්නයක් විතර ඉදිරිපත් කරන්නේ අද විනාඩි 10ක් කලින් පන්ති අවසන් කරනවා. මෙන්න මේ ප්‍රශ්නේ ලියා ගන්නකො. මම මේක ඊළඟ දවසේ සාකච්ඡා කරනවා. හරි? මේ ප්‍රශ්නේ ලියා ගන්න. වායුගෝලයෙන් ඇති නැත්නම් වායුගෝලීය පද්ධතියේ වැදගත්කම කරුණු කීපයකින් ඉදිරිපත් කරන්න. වායුගෝලීය ඇති වැදගත්කම කරුණු කීපයකින් ඉදිරිපත් කරන්න. එතෙන්දී ඔයගොල්ලෝ දිග විස්තර ලියන්න එපා. හොඳේ. දැන් මේ කියන ප්‍රශ්නේ තේරුම් ගන්නකො. දැන් වායුගෝලීය ස්තර ටික ගැන කතා කළා, ලක්ෂණ කතා කළා. එතෙන්දිත් මේ වැදගත්කම ගැන කිව්වා. දැන් අන්න ඒ ටික ෆිල්ටර් කරලා අරගෙන වායුගෝලීය වැදගත්කම කියලා ප්‍රශ්නෙට අදාළ මාතෘකාවක් වගේ ලියලා ඒක යටින් කරුණු 4-5ක් ලියන්න කියලා කියන්නේ. වායුගෝලයෙන් තියෙන වැදගත්කම් මොනවද? ජීවීන්ට ඊළඟට මේ පෘථිවි භෞම පද්ධතියට මොන වගේ වැදගත්කම් තියෙනවද කියන එක දන්නවද? ඒක විතර වැඩක්. හොඳේ. දැන් වෙලාව 4:20යි. විනාඩි 10ක් හරියටම කලින් නවත්තනවා. හේතුව තමයි අද දෙක දිගට පන්ති. හරි එක දිගට පන්ති. දැන් ඔබේ පන්තිය තව පටන් ගත්තේ 2:00මාර 4:00මාර ඔබෙන් විනාඩි 10ක් කලින් ඉල්ල ගන්නවා. ඊළඟට ආයි 4:00මාරට පටන් ගත්තා රෑ 8:00මාර වෙනකම් එක දිගට ක්ලාස් යනවා. ඒ නිසා පොඩ්ඩක් විනාඩි 10ක් කලින් නවත්තනවා කමක් නැහැ නේද? මම හිතනවා මොකක් කියන එකක් නැහැ කියලා. එහෙනම් වායුගෝලීය කොටස උතනින් ඉවරයි. ඊට පස්සේ අර ඔයාලට දුන්න ප්‍රශ්නෙට අදාළ උත්තරේ ලිව්වට පස්සේ මාතෘකාවට ගන්න පුළුවන් ජල ගෝලය. හරි ඒක අරන් තියන්න අපි ඊළඟ දවසේ කතා කරමු. එහෙනම්
අදට මම මේ කතා බහ කරපු දේවල් මෙතනින් අවසන් කරනවා. මොන හරි ගැටලුවක් තියෙනවා නම් දැන් අහන්න පුළුවන්. විනාඩියක් දෙන්නම් වැඩි කාලයක් ගන්න එපා. මොන හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන්. ඔය ඇඳගත්තු ප්‍රස්තාරේ කොලේ ඔයාලගේ නෝට් එකට එකතු කර ගන්න ඕනේ. අනිවාර්යයෙන්ම මේක තියෙන්න ඕනේ පොතේ. අලවලා නමලා හදා ගන්න. හොඳයි. එහෙනම් මේ ගැටලුවක් නැහැ වගේ දැනෙන්නේ. තිබුණොත් WhatsApp වලින් හරි කමන්නේ. ප්‍රශ්නයක් තියෙනවා නම් දාන්න මම ඒකට උත්තර දෙන්නම්. එහෙනම් හැමෝටම සුබ දවසක් වේවා. ආයුබෝවන්.